අයිබෝවන් සපුරුදු පරිදි ජනහඬ කාලීන සංවාදයේ සමග ඔබ අප සම්බන්ධ වන්නේ අද අප සාකච්ඡා කරන්නේ රටේ ආර්ථිකය සම්බන්ධව විශේෂයෙන් මේ පවතින ආර්ථික අර්බුදයට විසඳුම් කවරේද යන තේමාව ඔස්සේ අද මේ ජනහඬ කාලීන සංවාදය තුළ අප කතා බහ කරන්න අපේක්ෂා කරන්නේ. ඒ අනුව අපගේ ආරාධනීය පරිදි මේ සාකච්ඡාවට සහභාගී වෙනවා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ අධ්‍යයන හා වාණිජ්‍ය විද්‍යාපීඨයේ මහාචාර්ය අනිල් ජයන්ත ප්‍රනාන්දු මැතිතුමා. අයිබෝවන් ගෞරව මහාචාර්යතුමනි. ඒ වගේම අප ආරාධනය කළා මේ වැදගත් තේමාව ඔස්සේ කරන සාකච්ඡාවට ශ්‍රී ලංකා වයිඹ විශ්වවිද්‍යාලයේ කළමනාකරණ සහ මූල්‍ය පීඨයේ මහාචාර්ය අමින්ද මෙත්තිල පෙරේරා මැතිතුමාට. අයිබෝවන් ගෞරව මහාචාර්යතුමනි. අප ඒ වගේම මේ සාකච්ඡාවට ආරාධනය කළා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ අධ්‍යයන සහ වාණිජ්‍ය විද්‍යාපීඨයේ මහාචාර්ය දයානන්ද අම්බලන්ගොඩගේ මැතිතුමාටත්. අයිබෝවන් මහාචාර්යතුමනි. අප හිතනවා මේ රටේ පවතින ආර්ථික තත්ත්වය අපිට පැහැදිලිව ජනතාව දැඩි පීඩාවක සිටින්නේ. රටේ පාලන තන්ත්‍රය උත්සාහ කරන්නේ මේ පීඩාකාරී තත්ත්වයෙන් රටත් ජනතාවත් මුදා ගන්න විවිධ සැලසුම් ක්‍රියාත්මක කිරීම උත්සාහ කරනවා. ඒ ගන්නා වූ ක්‍රියාමාර්ග වල අඩුපාඩු අපි සමහර තැන්වල දකින්න විවේචනයක් ලක් වෙනවා. නමුත් කෙසේ හෝ මේ රටේ පවතින ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම කළ යුතුයි. නොයසේ නම් එන්නේ රටේ ජන ජීවිතයේ බරපතල තත්ත්වයකට පත් වෙනවා. ඒ නිසා අප මේ වියත් මඩුල්හා සාකච්ඡා කරන්නේ මේ ආර්ථික අර්බුදයෙන් ගොඩ එන මඟ කුමක්ද කියන තේමාව ඔස්සේ. මම කැමති මේ සාකච්ඡාවේ ආරම්භක අවස්ථාව ලබා දෙන්න ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ අධ්‍යයන හා වාණිජ්‍ය විද්‍යාපීඨයේ මහාචාර්ය අනිල් ජයන්ත ප්‍රනාන්දු මැතිතුමාට. බොහොම ස්තුතියි තරම්. ඔබ සඳහන් කළා වගේ ඇත්තටම අපි දැන් ආර්ථික අර්බුදයක් කියන වගේම දැන් කිසිේ හෝ මහ ජනතාවට ලොකු පීඩනයක් ප්‍රශ්නයක් තියෙනවා. මේ සමාජයේ ඉන්න විවිධ ජන කොටස් මේ තේරුම් ගනිමින් ඉන්නවා විවිධ ආකාරයට. එතකොට අපිට මේකට උත්තරයක් ඕනද? කොහොමද උත්තරයක් හොයන්නේ? උත්තරේ මොන වගේ වෙන්න ඕනද කියන කාරණේදී මම හිතනවා වඩාත් පුළුල් සාකච්ඡාවකට යා යුතුයි. ඇත්තටම ප්‍රශ්නේ කොහෙද තියෙන්නේ කියන එක. එහෙම නැති වුණොත් වෙන්නේ අපි මේ ප්‍රශ්නයෙන් පැන නැගිච්ච අතුරු ඵලවලට උත්තර හොයනවා විනා සැබෑ ලෙසම ප්‍රශ්නේ නියම හේතුව හොයාගන්න බැරි වෙනවා. දැන් සරල උදාහරණයක් විදිහට ගත්තාම මහ ජනතාව ගාවට අද වැඩිපුරම පැන නැගිලා තියෙන්නේ බහඬ හිඟය, පෝලිම් වල ඉඳීමට සිදුවීම, බෙහෙත් ටික ගන්න බැරි වීම. නිසා සමහර විට තර්කයක් මත කරන්නේ හෙට තෙල් ප්‍රශ්නේ විසඳුනොත්, බෙහෙත් ප්‍රශ්නේ විසඳුනොත් මේ අර්බුදේ නැද්ද කියලා. මේ එහෙම නෙවෙයි. ඇත්තට මේ අර්බුදේ එකපාර අපිට මේ වගේ ප්‍රශ්න වලින් පැන නැගුණාට දීර්ඝ කාලයක් තිස්සේ අනුගමනය කරමින් ආපු ආර්ථික ප්‍රතිපත්තිය සහ දේශපාලන ප්‍රතිපත්තියේ අවසාන අතුරුඵලයේ විදිහට තමයි පෙනෙන්න ගන්න. තාවකාලිකව මේක යට ගහන්න පුළුවන්, උඩ එන්න පුළුවන්. ඒ නිසා අපි ඇත්තටම අවංක වමනාවක් තියෙනවා නම් මේ ප්‍රශ්නයෙන් ගොඩ යන්න ඒ කෙටි කාලීන මේක දැන් කෙටි කාල විසඳුමකුත් ඕන මේ මොහොතේදී බෙහෙත් නැති කෙනාට තෙල් නැති කෙනාට ඒ එක්කම එකවර මේ ප්‍රශ්නේ සැබෑ විසඳා ගන්නට ඕනේ. හැබැයි අපි දන්නවා මේ අර්ථ ක්‍රමයක් ඇතුලේ මේ නිෂ්පාදන ක්‍රමය ඇත්තටම ප්‍රජාතන්ත්‍ර විරෝධී. මේ නිෂ්පාදන ක්‍රමවේදය දැන් ආර්ථිකය කියලා කියන්නේ බහණ්ඩා සේවා නිෂ්පාදන ක්‍රමය හා බැඳිච්ච සියලු කාරණා ටික අවසාන විග්‍රහයේදී අපේ ජාත්‍යන්තර වෙළඳාමද ආණ්ඩුවේ ආදායමද මහ ජනතාවගේ සියල්ල ඔතන තියෙන්නේ. එතකොට මෙන්න මේක සිදුවීමේ ක්‍රියාවලිය අපි අනුගමනය කරලා තියෙන හැම තිස්සෙම සමස්ත රටක් ලෙස, ජාතියක් ලෙස, සමස්ත ජනතාවගේම අභිවෘද්ධිය ඉහළට උස්සලා අපේ අවශ්‍යතාවයන් වෙනුවෙන් බහණ්ඩ හා සේවා නිෂ්පාදනය කරගෙන ඒ ප්‍රතිලාභ බෙදා ගන්නවා වෙනුවට ආර්ථිකය ඇතුලේ අවස්ථාවන් නිර්මාණය කරලා දෙනවා ඊටාම කූට ජාවාරම්කාර කණ්ඩායමකට කිහිප දෙනෙකුට. ඒ නිසා දැන් අද ඇත්තටම ගත්තාම මේ ආර්ථිකයත් දේශපාලනයත් මෙහෙවන් ඊටාම කුඩා කණ්ඩායමක් මේ වලල්ලක් සැක් දෙදලා තියෙනවා. ඒගොල්ලන්ට මේ අර්බුදයේද මිනිසු දුක් විඳාද නැද්ද, පෝලිං වල දුක් විඳිනවද කියන කිසි ගැටලුවක් වෙලා නැහැ. මෙතනිනුත් පුළුවන් නම් කොමිස් ටිකක් ගහ ගන්න මේ ගෙනන බහඬ වලින් එවැනි තත්වයකටපත් වෙනවා. ඒ නිසා එතනින්ම ගොඩනැගිච්ච දේශපාලන අර්බුදයකුත් නිර්මාණය වෙලා තියෙනවා. අපි මේ ප්‍රශ්නවලට උත්තර හොයන්න යනවා නම් කෙටි කාලීන උත්තරේ හොයන ගමන්ම මේ දිගු කාලීනව සමස්ත ආර්ථික ක්‍රමයේම වෙනසක් සිදු කරන එක ප්‍රජාතන්ත්‍රවාදී අර්ථ ක්‍රමයක් බවට හරවගෙන මෙන්නට උන. ඒ වගේම අද තියෙන දේශපාලන යාන්ත්‍රණය විසින් මේ දූෂිත ආර්ථ ක්‍රමයේ පවත්වා ගන්න නිසා මහ ජනතාව පිළිගන්න සූදානම් නැහැ. මේ
තත්ත්වේ නිසා දැන් දේශපාලන අර්බුදයකුත් නිර්මාණය වෙලා. ආර්ථික අර්බුදයට උත්තරයක් හොයන්න බෑ. දේශපාලන අර්බුදයට උත්තරයක් හොයන්නේ නැතුව. මේකම සරලව මහජනතාව දැන් මම ඇහුවොත් මේ මහාචාර්යතුමනි දැන් අපි කිව්වොත් මේ ආර්ථික අර්බුදය තුල දේශපාලන අර්බුදයක් මතුවලා තිබෙනවද? නැත්නම් දේශපාලන අර්බුදය තුල ආර්ථික අර්බුදයක් නිර්මාණය වෙලා තිබෙනවද කියලා ප්‍රශ්නයක් ඇහුවොත් ඒක කොහොමද අපි මේක අපිට තාක්ෂණිකව දෙපැත්තටම තර්ක කරන්න පුළුවන් අඩු වැඩි වශයෙන්. නමුත් මේ තියෙන දේශපාලන අර්බුද විවිධ අවස්ථාවලදී පැන නගින විවිධ හේතුන් නිසා බොහෝ දුරට දේශපාලන අර්බුද පැන නගින්නේ පාර්ලිමේන්තුවේ තමුන්ට දෙන ලද බලය පවත්වාගෙන යන්න ප්‍රමාණවත් නියෝජනයක් නොමැතුණාම. ඒ කියන්නේ පාර්ලිමේන්තුවේ බහුතරය නැති වුණාම අගමැති ජනාධිපති අතර ගැටුම් මේ වගේ ඇතුලේ අර්බුදයක් නිර්මාණය වෙන්න පුළුවන් වෙන හේතු නිසා. නමුත් අද ප්‍රධාන වශයෙන්ම එහෙම එකක් නෙවෙයි. අද ඔබ හොඳට බලන්න එක ආසනයක් තිබිච්ච ඡන්ද ඉතාම සුළු ප්‍රමාණයක් තිබිච්ච එක්සත් ජාතික පක්ෂය නියෝජනය කරන රනිල් වික්‍රමසිංහ මහත්මයාව අගමැති බවට පත් කර ගන්නවා. හැබැයි ඒ දැන් අපි කවුරුත් තර්කානුකූලව බැලුවොත් එහෙම මේ රනිල් වික්‍රමසිංහ මහත්මයාට පාර්ලිමේන්තුවේ බහුතරයක් තියා කාගේවත් ඡන්දයක් එන්න බෑනේ. හැබැයි එයාට අවශ්‍ය ආවරණය මේ ආණ්ඩුව විසින් ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ බහුතරයේ පිළිබඳ ආණ්ඩුවේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි අර අදූරදර්ශී අර්ථ ක්‍රමයේ විසින් ඇති කරන ලද ප්‍රශ්නය මිනිසුන්ට විශාල ගැටලු ගණනාවක් නිර්මාණය කළා. ඒ නිසා තමයි ආණ්ඩුව පවත්වාගෙන යන තැනට මේ ප්‍රශ්නේ පැන නැගිලා තියෙන්නේ. ඉතින් මම හිතනවා මේකේ අපිට තර්ක විතර්ක කරන්න පුළුවන්. හැබැයි මහජනතාවගේ පැත්තෙන් තාමත් වැදගත් වෙන්නේ මෙන්න මේ ප්‍රශ්නේ ඇහුවොත් හොඳයි කියලා මට හිතෙනවා. ඔබ බලන්න දැන් අපි අවුරුදු 70ක ඉතිහාසයේ නිදහසෙන් පස්සේ ඒකත් පැත්තකට දාලා අපි බොහෝ දුරට මේ ආර්ථිකයන් බොහෝ දුරට පුළුල් කරන්න ගත්තේ 1977න් පස්සේ 80න් පස්සේ කාල වකවානු අරන් බලපුවාම ඔබගේ ජීවිත කාලය ඇතුළතදී වෙනදාට වඩා දැන් වැඩියෙන් වැඩ කරනවා. මේ ලෝකයේ තාක්ෂණීය දියුණු වෙලා තියෙනවා. අපි කවුරුත් පිළිගන්නවා අද සියලු දේවල් ලෝකේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් මගින් කරන්නේ නේ. මේ වගේ තාක්ෂණي ඊටාම ඉහළට ගිය තත්වයක් තියෙනවා. එහෙනම් ඔබේ භාණ්ඩ නිෂ්පාදන ක්‍රියාවලිය වේගයෙන් කරන්න පුළුවන්. එහෙනම් ඔබගේ ජීවිතේ කලින්ට වඩා හොඳ මට්ටමක පවත්වා ගන්න නම් කලින් තරම් ඇත්තටම වැඩ කරන්න ඕනෙත් නැහැ. හැබැයි ඔබ ඔබෙන් ප්‍රශ්න කළොත් ඔබ 1980 90 2000 2010 වැඩ කරාට වඩා දැන් වැඩ කරනවා. උඩ නිවිවේකයක් නැහැ. එතකොට මේ තාක්ෂණීය දියුණුවේ ප්‍රතිඵලය කාටද ඇවිල්ලා තියෙන්නේ? එතකොට මේ කාරණා සැලකිලිට භාජනය කරලා බල සමාහලට රැකියා දෙක තුන කරනවා. ඕවර් ටයිම් කරනවා. අපි ඒත් කමක් නැහැ. ඔබ ඔබෙන් ප්‍රශ්න කරන්න මේක තේරුම් ගන්න පුළුවන්ම දේ ඔබ 80 90 2010ට සාපේක්ෂව වැඩි වෙහසක් දරලා මේ ආර්ථිකයත් එක්ක පොර බදලා ඔබේ පුද්ගලික ජීවිතය ඉහළට ගිහින් තියෙනවද නැද්ද? කියන්නේ අපි ඒකට කියනවා මේ මූර්තක මිනිසුන්ට ලැබෙන ආදායම වල මූර්ත ඵලය ඇත්තටම අපි දන්නවා අති බහුතරගේ අඩුයි. එහෙනම් මෙතන දේශපාලන අර්බුදයටත් සමාජ අර්බුදයටත් එහා ගිය දේශපාලන අර්බුදයට ආර්ථික අර්බුදයට එහා ගිය සමාජ අර්බුදයකුත් නිර්මාණය වෙලා තියෙනවා. ඒක ඉතාම අසාධාරණයි. ඒ අර්බුදයේ කෙටියෙන් කිව්වොත් අති බහුතරයක් මිනිසුන් දුක් විඳිනවා. ඔවුන්ගේ ශ්‍රමය විශාල ප්‍රමාණයකින් වැය කරනවා. ඒක මනුෂ්‍යත්වයට නිගා දෙන තත්වයක්. හැබැයි එහි සාරය උරා ගන්නවා කීප දෙනෙක්. ඒ නිසාම රටේ ආදායම් බෙදී යාමේ විෂමතාවය, ධනෙ බෙදී යාමේ විෂමතාවයක් නිර්මාණය වෙලා ඒක තවත් වටයකින් ඉදිරියේදී එන්න පුළුවන්. ඉතින් අපි ඇත්තටම මේකට ප්‍රශ්න උත්තර හොයනවා නම් සොයේ විත්වේ මේ කියන සියලු කාරණා එකට එකතු කරගත්තු ආර්ථික වැඩපිළිවෙලක් එය ක්‍රියාත්මක කරන්න අවශ්‍ය කරන දේශපාලන යාන්ත්‍රණයක් ක්‍රියාත්මක කළොත් පමණයි. ඒ සඳහා අපිට වාද විවාද කරන්න පුළුවන්. මොකද රටක භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරගන්න ආර්ථික වැඩපිළිවෙල ගත්තාම ඇත්තටම බොහොම ඒ න්‍යායාත්මක කරුණු පෙළගස්සලා ගත්තොත් සැබෑ වුවමනාව තියෙනවා නම් අප රටේ තියෙන සම්පත් ටික හරියට කළමනාකරණය කරගන්න නම් භෞතික මානව සම්පත ඒ වගේම පොදු අරමුණ තියෙන්නේ පළමු කොටම රටේ ධනෙ නිෂ්පාදනය කරගන්න නම් ඇත්තට මේක කරගන්න පුළුවන්. දැන් තියෙන්නේ ඒකේ වුණ කම නෙමෙයි. මොකද අර මම කලින් කිව්ව පුංචි කණ්ඩායමට ධනෙ ලැබෙන වෙනත් මාර්ග තියෙනවනම් මොකටද ආර්ථිකය හදන්නේ? එහෙනම් මහ ජනතාව එකටත් බද්ධ වෙච්චු අපි මේ සෑම කෙනෙක්ම කතා කරන ඔබ මම ඇතුළු හැම කෙනෙක්ම අපිට සැබෑ වුණාවක් තියෙනවා. අපි ඒ වෙනුවෙන් අලුත් සංවාදයක් නිර්මාණය කරගමු. එතනින් හදන ප්‍රතිපත්තියකින් සහ ක්‍රියාත්මක වීමකින් පමණමයි මේ අර්බුදයෙන් ඇත්තටම දිගු කාලීන ගොඩ යන්න පුළුවන්. අපම ස්තුතියි ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ක්‍රමනාකරණ අධ්‍යයන සහ වාණිජ්‍ය විද්‍යා පීඨයේ මහාචාර්ය අනිල් ජාන්ත ප්‍රනාන්දු මැතිතුමාගේ අදහස් අපාද මේ සාකච්ඡා කරන්නේ ආර්ථික අර්බුදයේ විසඳුම් ක්‍රමයේද යන්න පිළිබඳව මේ කෙටි කාලීන විසඳුම් අවශ්‍ය මොහොතක් ඒ වගේම දිගු කාලීනව ගත යුතු පියවර රසක් තිබෙනවා. මා කැමතියි ඊළඟට ශ්‍රී ලංකා ආයම්බ විශ්වවිද්‍යාලයේ ක්‍රමනාකරණ සහ මූල්‍ය පීඨයේ මහාචාර්ය අමින්ද මෙත්තිල පෙරේරා මැතිතුමාට අවස්ථාව ලබා දෙන්න මූලික අදහස තුමාගේ ඉදිරිපත් කරන්න.
ඔව් දැන් ප්‍රධානීල් කිව්වා වගේ මේ රටේ මේ වෙනකොට විශාල ආර්ථික අර්බුදයක් තියෙනවා. ආර්ථික අර්බුදයේ ඊළඟ පියවර ඇටියට අපි දේශපාලන අර්බුදයක් නිර්මාණය වෙලා තියෙනවා. ඒ දේශපාලන අර්බුදය සහ ආර්ථික අර්බුදය කළමනාකරණය කරගන්න බැරි වීම සහ කල්ගත වීම නිසා අද අර්බුද පැටව ගන්න පටන්ගෙන තියෙනවා. ඒක තුල තමයි අපි දකින්නේ සමාජ අර්බුදයක් නිර්මාණය වෙනවා. ඒ සමාජ අර්බුදය ඉතා බරපතලයි අපි කියනවා වගේ. මොකද ආර්ථික අර්බුදයට විසඳුම හොයන්න පුළුවන්. හැබැයි සමාජ අර්බුදය කියලා කියන්නේ සමස්ත පරම්පරාවක් අපි මේ අනතුරක දාන්නේ. අද ළමයිට ඉස්කෝලේ යන්න විදියක් නැහැ. ස්කූල් වෑන් වල ෆීස් වැඩි. ටියුෂන් යන්න විදියක් නැහැ. ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඊට පස්සේ දැන් ඒක විතරක් නෙමෙයි ඒ අර අස්ථාවර බව නිසා අද වෙළඳපොළ කඩා වැටීමක් තියෙනවා. ඒතර වෙළඳපොළ කඩා වැටීම ගැන අපි ගොඩක් වෙලාවට කතා කරන්නේ නැහැ. නමුත් අද අපි දකිනවා මේ සමස්ත ව්‍යාපාර ජාලෙම කඩා වැටලා. ඒ කියන්නේ අනිල් කිව්වාගේ එක පාර්ශවයක් මේක පාලනය කරනවා. අද ප්‍රේම සමාගම එක රැයකදී කියනවා පිටි කිලෝයක රුපියල් 40කින් වැඩි කරනවා කියලා පහුවෙන්ද අපි කියනවා පාන් රාත්තල රුපියල් 30කින් වැඩි වෙනවා. ඒක වෙන්න බෑ එහෙම. ඒ කියන්නේ එහෙම කිසිම සම්බන්ධයක් නැහැ. මිට ඉස්සර භාණ්ඩ එක මිලක් වැඩි කරනවා නම් අපිට පුරා පාරිභෝගික අධිකාරියක් තිබ්බා. ඒ අධිකාරියෙන් අවසර ගන්න ඕනේ. අදේම නෑ රෑ 12ට වෙන්න පුළුවන් පාන්දර 3ටත් අපි මිල වැඩි කරනවා. මේ සමස්ත ජාලෙම කඩා වැටලා තියෙනවා. ඒතර ඒ ජාලේ කඩා වැටීමට හේතු ගත්තොත් එimhe හේතු අපිට යන්න පුළුවන් ඉතිහාසය දක්වාම 48 වෙනකම් යන්න පුළුවන්. මොකද 1948 අපි 5 අවුරුදු සැලැස්ම බැලුවත් 52 දස අවුරුදු සැලැස්ම බැලුවත් මේ ප්‍රශ්නේ තිබිලා තියෙනවා. ආර්ථික ප්‍රශ්නේ. හැබැයි මේ ප්‍රශ්නේ උග්‍ර වුණා අපි මෑත කාලේ. මෑත කාලේ කියන්නේ අපි ඇත්තම දිනවකවානු ගත්තොත් එimhe 2019 මැතිවරණයත් එක්ක මේකේ වෙනස් මාර්ගයකට යනවා අපි. මම විශ්වාස කරනවා මේ ආර්ථික ප්‍රශ්නේ ඇති වෙන්න තිබේ තව අවුරුදු 10කින් 15කින් කියලා. කොහොමත් ඒක පුපුරලා යනවා. අපේ තිබිච්ච නායකන්දරාවත් එක්ක මේ ආර්ථිකේ පුපුරන්න තැනක අපි හිටියේ. ඒ පිපිරීම අපි ඉක්මන් කරා 2019 ආණ්ඩුව ගෙනාපු වැරදි ආර්ථික ප්‍රතිපත්ති නිසා. විශේෂයෙන්ම ආදායම අඩු කර ගැනීම දල වශයෙන් 30ක විතර ආදායමක් අපි අඩු කරගත්තා. අපි කරන්න ඕනේ ආදායම වැඩි කිරීම සහ වියදම අඩු කිරීම. හැබැයි රජය කරේ වියදම වැඩි කරන ගමන් ආදායම අඩු කරගත්තා. ඒ අතර විශාල පරතරයක් ආවා. අපි 2020 අයවැය පරතරය ගත්තොත් එහෙම පෙර වර්ෂයට වඩා බිලියන 1074ක් වගේ ප්‍රමාණයක් වැඩි. ඒතොර 1074න් බිලියන 526ක් හේතු වෙන්නේ බදු කපා හැරීම. ඉතුරු 548 හේතු වෙන්නේ වියදම් වැඩි වීම. ඒකත් එක්ක තමයි අපි විශාල ආදායම් පරතරයක් ගිහිල්ලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අයවැය පරතරයක් තිබ්බම අපි කරන්නේ ණය ගන්න එක. දැන් රජයට සිද්ධ වුණ දේ තමයි අපි අද වෙනකොට අර ණය උපරිම මට්ටමට අවිල්ලා නිසා අද ප්‍රතිශතයක් හැටියට ගත්තොත් එimhe දැන් ණය සේවා කරන ප්‍රතිශත තියෙනෝනේ. අපි කොච්චර පොලි ගෙවනවද? 2019 අපේ ආදායමෙන් අපි කියන්නේ සමස්ත ආදායමෙන් පොලි ගෙවලා තියෙන 47යි. හැබැයි 2020 වෙනකොට අපි 71ක් ගෙවනවා. 71ක්. ඒතර 171ක් පොලි ගෙවන රජයක් ගත්තාම ඒ රජයට කවුරුත් ණය දෙන්නේ නැහැ. මේකදී වැරදිට හිතන්න එපා. දැන් ණය ගැනීම වැරදි කියන එක නෙමෙයි මම කියන්නේ. ලෝකයේ අද අනිත් ලෙකඟ වෙයිම එක්ක දැන් ලෝකේ වැඩිම ණය අරන් තියෙන ජපානයේ. 100 දල දේශ නිෂ්පාදිතයෙන් 259ක් විතර. අපි තාම ණය අරන් තියෙන 119 දල දේශ නිෂ්පාදිතයෙන්. හැබැයි ජපානයේ මේ 256ට වියදම් කරන්නේ මුළු ආදායමෙන් 8.2යි. අපි වියදම් කරනවා 171ක්. එතකොට අපිට 171ක් පොලි ගෙවුවට පස්සේ අපි බංකොලොත් අපිට වියදම් කරන්න බෑ. ඉතින් මෙන්න මේ විදිහට අර ආදායම අඩු කර ගැනීම නිසා තමයි මේ සමස්ත පිපිරීම සිද්ධ වෙන්නේ. දැන් අපිට ඒතර විසඳුම් දෙකක් හොයන්න ඕන. දෙකකට වැඩිය තුනක් හොයනවා නම් මම කැමතියි. ඒ කියන්නේ දිගු කාලීන විසඳුම් මොකද්ද? මධ්‍ය කාලීන විසඳුම් මොකද්ද? විශේෂයෙන්ම කෙටි කාලීන විසඳුම් මොකද්ද? මොකද අද දැන් මේ රෑ අපි එනකොට පෝලින් දැක්ක ප්‍රමාණය දැක්කහම දැන් ඒක අපේ ජනතාව අලුත් සංස්කෘතියකට ගිහලානේ. වැඩ ඇරලා පොලිමට ඇවිල්ලා පොලිමේ ඉඳගෙන කිසි ප්‍රශ්නයක් නැහැ. කකා බිබී ටිකක් හරි විනෝදයෙන් ඉන්නවා. දැන් ඕක ඉස්සලාම ආවේ දැන් තෙල් පොලිමට ඉස්සලා කිරිපිටි පොලිම ආවා. සිමෙන්ති පොලිම ආවා. දැන් තෙල් පොලිම ඇවිල්ලා. දැන් ওই විදිහට ගියොත් මම හිතනවා තව ටික කාලෙකින් මොකද අපිව තෙල් පොලිම වෙනවා කියලා කිව්වේ මට මතකද අමලංගොඩයි අපි එක හිටපු ප්‍රෝග්‍රෑම් එකක මීට මාස 6කට විතර කලින් අපි ගියා මේ තෙල් පොලිමක් එනවා කියලා. ඉතින් අද මට කියන්න තියෙන්නේ තව ටිකක් කල් යනකොට අපි පොලිමේ ඉඳලා පාන් රාත්තලක් ගත්තාම හරි අපිට හම්බෙන්න සතුට තියෙනවා. දැන් තෙල් ටිකක් ගහගත්තාම පුදුම සතුටුයිනේ අපේ අයට. ඒක ලොකු ජයග්‍රහණයක්. මම දැක්ක තෙල් ගහ යන අය අත උස්සලා අත වනාගෙන කට්ටියට හෝන් ගහගෙන යනවා. තව ටිකක් කල් යනකොට මම හිතනවා අපි පාන් රාත්තලක් අරගෙනත් මේ තැනට යයි. අපි උද්දාමයටපත් වෙයි පාන් රාත්තලක් ගත්තා කියලා. ඒ තැනට අපි තල්ලු වෙගෙන යන හින්දා ඉස්ලාම කරන්න ඕනේ මේ කෙටි කාලීන විසඳුම් හොයන්න ඕනේ. ඒකට කෙටි කාලීන විසඳුම හොයන්න නම් මම තාමත් පිළිගන්න දේ තමයි
කෙටි කාලීන විසඳුම හොයන්න බෑ අපිට දේශපාලන ස්ථාවරතාවයක් එනකන්. So දේශපාලන ස්ථාවරතාවය කියලා කියන්නේ ප්‍රොෆෙසර් අනිල් කිව්වා වගේ පාර්ලිමේන්තුවේ බහුතරය කාටත් තියෙන කෙනෙක් නෙමෙයි. මේකේ ඔලු ගෙඩි 119ක්ද 115ක්ද තියෙන එක නෙමෙයි. මේ පාර්ලිමේන්තුවෙන් එළිය තියෙන දේශපාලන අස්ථාවරකාරය. අද ගෝල් ෆේස් එකට ගියපුවාම එමෙ නැත්නම් වෙන තැනකට ගියපුවාම ජනතාව ඉල්ලන දේශපාලන ස්ථාවරකමට උත්තරයක් දුන්නොත් අපිට පුළුවන් ආර්ථික විසඳුම් හොයන්න. හොඳම දේ තමයි ජාත්‍යන්තර මූල්‍ය අරමුදල පවා ආධාර දෙන ආයතන කියන්නේ අපි ඉස්සලා ඇතුලේ මේක ස්ථාර වෙන්න කියලා. අද ඇමරිකාව කිව්ව කතාවක් අගමැතිතුමා කියලා තිබුණා. හැබැයි මේ කතාව හරියට කියවලා බැලුවොත් ඔවුන් කියන්නේ ඉස්සලා IMF එකේ සාකච්ඡා ඉවර කරගන්න. ඒතර IMF එක අපිට සාකච්ඡා ඉවර කරනවා අපිට දේශපාලන ස්ථාවරකමක් කරනවා. නිසා ඉක්මනින්ම මේ රාජ්‍ය කරන්න ඕනේ දේශපාලන ස්ථාවර තැනකට එන්න. ඒ කියන්නේ නැවත වතාවක් පාර්ලිමේන්තුවේ බහුතරය නෙමෙයි මේ රටේ තියෙන දේශපාලන අස්ථාවරකමට උත්තරයක් හොයන්න. ඊට පස්සේ අපිට පුළුවන් ආර්ථිකයට විසඳුම් හොයන්න. මේ විසඳුම අපි එක දවසකින් පමා කරනවා කියලා කියන්නේ අපි රට අවුරුදු ගානකින් පස්සට යනවා. මේ පහුගිය කාලේ මාස ගාන නිසා දැන් අපි කොච්චර පස්සට ගිහිල්ලාද කියලා හිතෙනවා. මේක නිවැරදිව කරගන්න අපි තව අවුරුදු දශක ගණනාවක් ඉස්සරහට ඉන්න වෙනවා. දැන් මේ රජය ගන්න හැම පැයක්ම හැම විනාඩියක්ම අපි දවස් ගානක් අවුරුදු ගානක් පස්සට යනවා. දැන් ඒකට ඉතා ඉක්මනින් විසඳුමක් අවශ්‍යයි. එහෙම නැත්නම් මේ රටේ අනාගතය පිළිබඳ අපිට තියෙන ඉතාම කනගාටුදායක බලාපොරොත්තුවක් විතරයි. අද තෙල් පොලිමරට වඩා දිගයි ඉමිග්‍රේෂන් එක ඉස්සරහ ඉන්න පොලිම. ටවුන් ඔක්කොම બ્લોක් වෙලා තියෙනවා. හැම තැනකම ළමයි પાස්පෝර්ට් හදාගන්න මේ රට දාලා යන්න. ඉන්න පුළුවන් හැම කෙනෙක් මෙයයි. ඊට රටේ ඉතුරු වෙන්නේ කවුද? දැන් විශ්වවිද්‍යාලවල දන්නවා. ළමයි විභාග ඉවර වෙච්ච හැටි අපි ගාවට එන්නේ ලියුම් ඉල්ලන්න වෙන විශ්වවිද්‍යාලයකට යන්න. අන්තිමේදී අපිට ඉතුරු වෙන්නේ මුකුත්ම නැති මේ වැඩක් කරගන්න බැරි වෙනම දුර්වල પરම්පරාවක් එක තමයි අපි රට ගෙනියන්න ගන්න. ඉතින් මේකයි අර සමාජ ප්‍රශ්නයක් තියෙනවා කියලා කිව්වේ. ඔබතුමා කිව්වා මහාචාර්යතුමනි අපි කිව්වා 2019 සහ 2020 ගත්ත වැරදි ආර්ථික තීරණ මේ ප්‍රශ්නේ පුපුරා යාමට හේතු වුණාය කියලා. එයි අපි එච්චර ළඟට යන්නට එහා ප්‍රශ්න අපිට තිබුණ නැද්ද ඒවා බලපෑවේ නැද්ද මෙතෙන්ට? ඒකට මම කිව්වේ මේක 48 ඉඳලා එන ප්‍රශ්නයක්. මේක ටිකෙන් ටික ආවේ. හැම අවුරුද්දෙම දැන් උදාහරණයකට අපිට ණයක් තියෙනකොට තව තැනකින් ණය අරගෙන මේ ණය ගෙව්වා. එහෙම නිකන් අපි වටේ රෝල අරගෙන ගියා. මේ පුපුරා හැරීම ඉක්මන් කරනවා අපි 2019 වැරදි තියෙන නිසා. නැත්තම් මේක පුපුරන්න තිබ්බ තව අවුරුදු 10කින් 15කින්. කොහොමද පුපුරනවා? ඒක හොඳටද නරකටද මම දන්නේ නැහැ. අපි ටිකක් කලින් පුපුරලා ගියා. මං කැමති ඒක කලින් පුපුරපු එකට. මොකද අන්තිම කාලේ ඔක වුණා නම් ඊට වඩා බරපතලයි. දැන් අපිට තියෙනවා තාම දැන් මේ ප්‍රශ්නෙට විසඳුමක් තියෙනවද? එහෙම නැත්නම් මේ ගැටලුවෙන් උඩට එන්න මිදෙන්න පුළුවන්ද කියලා මං අහුවොත් මම කියන්නේ ඔව්. ඊටාම ලේසියෙන් අපිට පුළුවන්. තාම අපිට කල් තියෙනවා. එතන කලින් පිපිරිච්ච එක හොඳයි. ඒක තුළ අපිට විසඳුමක් හොයන්න පුළුවන්. බොහොම ස්තුතියි ශ්‍රී ලංකා වැයඹ විශ්වවිද්‍යාලයේ කළමනාකරණ සහ මූල්‍ය පීඨයේ මහාචාර්ය අමින්ද මිත්සිල පෙරේරා මහත්මයාගේ අදහස් අප සාකච්ඡා කරන්නේ ආර්ථික අර්බුදයට විසඳුම් කවරේද කියන තේමාව ඔස්සේ අප විරාමයක් ලබා ගන්නවා දැන් සම්බන්ධතාවයේ ප්‍රධාන පාලක මැදිරියට. අද අපි මේ ජනහඬ කාලීන සංවාදය තුළ සාකච්ඡාවට බඳුන් කරන්නේ ආර්ථික අර්බුදයට විසඳුම් කවරේද යන තේමාව ඔස්සේ මා කැමැති ඊළඟට මේ මූලික වටේ අවස්ථාව ලබා දෙන්න ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ අධ්‍යයන සහ වාණිජ්‍ය විද්‍යාපීඨයේ මහාචාර්ය දයානන්ද අම්බලන්ගොඩ මහත්මයාට මම අවස්ථාව තිබෙනවා දැන් මේ අදහස් තිබෙනවා. බොහොම ස්තුතියි මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් ජනහඬ. ඒතර මම හිතන්නේ මහාචාර්ය අනුත් මහාචාර්ය අමින්ද මහතාත් කතා කර ආකාරයට ආර්ථික අර්බුදය පිළිබඳව පසුබිම් සපුවා. ඉතින් මට හිතෙනවා මේක ආර්ථික අර්බුදය දේශපාලන අර්බුදය ඒ කියන්නේ ආර්ථික අර්බුදයක් තියෙනකොට එකට යන කාරණා ගණනාවක් කියන එක බද්ධ වෙලා තියෙනවා. එතකොට එතෙන්දී දේශපාලන අර්බුදය එනවා, සමාජ අර්බුදයක් එනවා, සංස්කෘතික අර්බුදය එනවා. නිකුත් කාරණා මුළු සමාජයේම මම හිතන්නේ ලොකු පීඩනයකින් වෙලනවා. දැන් උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් දැන් මේ අවස්ථාව වෙනකොට අපේ රටේ අපේ සංස්කෘතිය අනුව අපි දන්නවා කාන්තාවට කුස්සිය, gedara ලොකු තැනක් තියෙනවා. ඒතර අපිට පේනවා තේරුම් ගන්න පුළුවන් මේ බඩු භාණ්ඩ සහ සේවාවල හිඟේ නිසා, පෝලින් නිසා කාන්තාව කොයි තරම් පීඩනයකට, අර්බුදයකට පත් වෙලාද කියන එක සමාජීය කාරණයක් නේ. එතකොට අපි ඇත්තටම අනේ පීඩනය ආවහම එතන ඒක එක පැත්තකින් පීඩනයක් වෙනවා කාන්තාවට.
අනිත් පැත්තෙන් මේ සමාජයේ අපි කියනවා ස්ථාවර ආදායම් ලබන එහෙම නැත්නම් නිශ්චිත රැකියාවක් නැතුව අවිධිමත් විදියට ව්‍යාපාර කටයුතු කරන අවිධිමත් විදියට රැකියාව කරන ස්වයං රැකියාව කරන අයට මේ සියල්ලට මේක මම හිතන්නේ ඉතාම තදින් දැනලා තියෙනවා. ඒතර මේ පිළිබඳ මම හිතන්නේ පාලකයන්ට සංවේදීභාවයක් තියෙනවා කියලා. ඒ නිසා මේ අර්බුදය ඇත්තටම මේ රටේ ජනතාව ලොකු පීඩනයකට පත් කරලා තියෙනවා. ඒ නිසා විවිධ ජන කොටස් පීඩනයට පත් වීම නිසාම ලොකු අවිශ්වාසයක්. ඒ කියන්නේ පාලනය පිළිබඳ විශ්වාසය බිඳ වැටිලා. පාලනය පිළිබඳ විශ්වාසය බිඳ වැටුනහම තියෙන කාරණේ ඒක පිටිපස්සේ කියවෙන කාරණේ තමයි අර රට පාලනය කරන්න රටේ ඉන්න මිනිස්සු පාලනය කරන්න තියෙන අපි කියනවා අර බලකණු දෙක විධායකය ව්‍යවස්ථාදායකය අධිකරණය තුනම පිළිබඳ මිනිස්සුන්ට සැකයි. එතන තුනම වැඩ කරන්නේ නැහැ. ඒතර ඒක වැඩ කරන්නේ තුනම මේක කියන්නේ මහජනයාගේ යහපත උදෙසා ඒවා කොහෙත්ම වැඩ කරන්නේ නැහැ. ඒතර එහෙම වුණාම වෙන්නේ අර ප්‍රොෆෙසර් අමින්ද කිව්වා වගේ මේ ආයතන පද්ධතිය ආයතන ව්‍යුහය වෙළඳපොළ සියල්ල කඩා වැටෙනවා වැඩ කරන්නේ නැහැ. ඒතර ඒවා වැඩ වෙන්නේ අකාර්යක්ෂම විදිහට. ඒකේ දූෂණය තියෙනවා. ඒකේ වංචාව තියෙනවා. ඉතින් මේක හරි සංකීර්ණ තත්ත්වයක් එක පැත්තකින්. ඒතර මේ தත්ත්වයට හේතුව ඇත්තටම අපි කතා කරුවොත් මේ අද ඊයේ සිදුවෙච්ච කාරණා විශේෂයෙන් බලපාන ඒක ඇත්ත. නමුත් අපිට ප්‍රශ්න තියෙන්නේ පාලකයා නැත්තම් අපේ දේශපාලන ක්‍රියාමාර්ග ඇත්තටම මහජනයා වෙනුවෙන්ද විශේෂයෙන් 1974 පස්සේ ඉඳන් ආවි. ඒතර අපිට පේනවා ඇති මේ වරින් වර ආණ්ඩු ආවා 1977න් පස්සේ මං හිතන්නේ කිසිම ආණ්ඩුවක් උදාහරණයක් වශයෙන් අපේ රටට ගැළපෙන නිෂ්පාදනය අභිමුඛ කරගත් ආර්ථිකයක් කෙරෙහි අවධානය යොමු කරයි කියලා. අපිව හුරු කරා අධිපාරිභෝජනයට. අධිපාරිභෝජනයට අපිව හුරු කරලා අපි ආනයන මත යැපෙන ආර්ථිකයක් බවට පත් කරා. මං හිතන්නේ ඒ වගේ ප්‍රතිඵල තමයි මේ අපිට අධිපාරිභෝජනයෙන් අපිට ගැලවෙන්න බෑ. ඒ අධිපාරිභෝජන හේතු නිසා අපිට විශේෂයෙන්ම මේ පාරිභෝජනය සඳහා ආනයනය සඳහා ධනස්කන්ධයක් මම හිතන්නේ පසුගිය දශක කීපය තුල වියදම් කරන නිසා ආනයන අපනයන පරතරය වැඩි වුණායි කියලා අපි කියනවා. විදේශ විනිමය ගැටලු ආවයි කියලා කියනවා. ඉතින් මම කියන්නේ මේ පාලකයා ජනතාව උදෙසා පසුගිය දශක ගණනාව තුල කටයුතු කරන නිසා එක පැත්තකින් කරන එකේ අනිත් විශේෂ කාරණයක් මතක් කරන්න ගියේ අපේ විදේශ විනිමය ප්‍රතිපත්ති ගත්තොත් අපි රටවල් එක්ක විවිධ සම්බන්ධතා තියා මම හිතන්නේ මේ වකවානුවෙන් පස්සේ 77න් පස්සේ අපි නියමාකාරයෙන් අපේ උදාහරණ වශයෙන් තානාතිපති සේවා ශක්තිමත් කරලා විදේශ ප්‍රතිපත්ති ශක්තිමත් කරලා ඒවට සුසු පුජ්ජලෝ මේවා කරලා මම හිතන්නේ මේ පැත්තෙන් අපි දැලක් එලා ගත්තා කියලා. ඒ නිසා අද වෙනකොට ඇත්තටම මේ ලෝකේ තියෙන සියලුම ජාත්‍යන්තර සංවිධාන ඩෝන් ඒජන්සීස් කියන්නේ සියලු ජාත්‍යන්තර සංවිධාන රටවල් සමහර රටවල් ඇතුළුව මම හිතන්නේ අපිට සහයෝගයෙන් කටයුතු කරනවා කියලා. ඒ නිසා ඉතින් මේකට ඇත්තටම අර මම කියාගෙන යන කාරණය පාලනය ජනතා උදෙසා නොවීම නිසා ලොකු අර්බුද ගණනාවක් වෙලා තියෙනවා. දැන් උදාහරණයක් වශයෙන් කියනවා නම් අපි ගත්තොත් මූල්‍ය වෙළඳපොළ. මූල්‍ය වෙළඳපොළ සම්පූර්ණයෙන්ම අකාර්යක්ෂමයි. එතකොට කෙනෙක් ඇහුවොත් ඇයි මුදල් අච්චු ගහන්නේ කියලා. මුදල් අච්චු ගහන්නේ ඇත්තටම මේ රජයට එළියට ගිහිල්ලා ඒ වෙළඳපොළෙන් ණය ගන්න බෑ. ඒතර ණය ගන්න බැරුණා. භාණ්ඩාගාර බිල්පත් හෝ බැඳුම් කර නිකුත් කරන ණය ගන්න එම් වෙළඳපොළක් නෑ. ඒක අකාර්යක්ෂමයි. ඒකට ඉදිරිපත් වෙන්නේ නෑ. ඒතර රජය කරන්නේ මොකද්ද? ඒගොල්ලම ශ්‍රී ලංකා මහ බැංකුවම භාණ්ඩාගාර බිල්පත් නිකුත් කර ඒගොල්ලන් මිලදී ගන්න. ඒතර සල්වච්ච ගන්න. ඒතර වෙන්නේ වගකීම් වැඩි වෙනවා. ලයබිලිටි වැඩි වෙනවා. ඇත්තටම ඔබට මතක ඇති මීට පෙර රජයේ හිටපු විගණකාධිපතිවරයා කිව්වා ට්‍රිලියන 11.8 කතාව. ඒතර අද වෙනකොට මම බැලුවා මිනිස්ට්‍රි ඔෆ් ෆයිනෑන්ස් එකට ගිහලා ඉගෙන ඇනුවල් රිපෝට් එකේ ට්‍රිලියන 17ක් තියෙනවා ලයබිලිටිස්. 2.6ක් තියෙන ඇසෙට්ස්. 2021 ඇනුවල් රිපෝට් එක. ඒ කියන්නේ මම කියන්නේ ට්‍රිලියන 17ක වගකීම් තියෙන රටක් තමයි මේ තියෙන්නේ. ඒතර මට මේ වාර්තාව මම බැලුවා මට ඇතිවෙච්ච ප්‍රශ්නේ තමයි ඇයි දැන් ඒකට කියන්නේ ශේෂපත්‍රය කියලා. ඒ කියන්නේ ශේෂපත්‍රයේ වත්කම් තියෙනවා, වගකීම් තියෙනවා, හිමිකම් තියෙනවා. ඒතර මේවා පරිශීලනය කරන මිනිස්සු මේවා අපි කියනවා මේවා පිළිබඳ මතයක් දෙන්න බෑ කියලා කියන්න ඕනේ කියලා.
ඒතර මේවයි ඇයි උන්නේ නැත්තේ? මේවයි ජනතාවට ජනගත උන්නේ නැත්තේ. ඒතර මම හිතන්නේ අපේ ජනගත කර ස්ටැටිස්ටිකල් ඩේටා තමයි දල දේශීය නිෂ්පාදනය ගැන අපි කතා කරා. වර්ධනය ගැන කතා කරා. දල ජාතික නිෂ්පාදනය ගැන කතා කරා. ඒක පුජ්‍යල ආදායම ගැන කතා කරා. හැබැයි මේ ශේෂපත්‍රයේ තියෙන ඒ කියන්නේ මුළු රාජ්‍ය තන්ත්‍රයේම රටේ මුදල් අමාත්‍යාංශයට පිළිවෙල කරන සමස්ත රජ නියෝජනය කරන ශේෂපත්‍රය නම් බැලුවොත් එහෙම නැත්නම් මූල්‍ය ප්‍රකාශන නම් බැලුවොත් ඒක හරිය අවුල්. ඒක අද ඉඳන් නෙවෙයි ඈත අතින් නම් බැලුවොත් එහෙමයි. ඊළඟට මම බැලුවා මුදල් ප්‍රවාහ පිළිබඳ 2021 කොහොමද කියලා. මුදල් ප්‍රවාහ ආරම්භ බැලුවොත් ට්‍රිලියන 3.2ක් ඍණ මුදල් ප්‍රවාහයක් තියෙනවා. ඒක මෙහෙයුම් කටයුතු මුදල් ප්‍රවාහය කියලා තමයි මෙහෙයුම් කටයුතු කියලා ඉදිරියදා රජය කරගෙන යන වැඩ. ඒ කියන්නේ රජයෙන් ලැබෙන ආදායම්, බදු ආදායම්, කස්ටම් ආදායම්, ඒ ආදායම් ගත්තට පස්සේ සුද්ධ මෙහෙයුම් කටයුතු වලින් 1.2 ට්‍රිලියන තියෙනවා. ආයෝජන කටයුතු වලට 3.07ක් වියදම් කරලා තියෙනවා. ඒතර මම කියන්නේ මේ රට දිගටම ඇවිල්ලා තියෙන්නේ මුදල් ප්‍රවාහ ඍණ විදියට. ඒතර දැන් අපට වුණත් අපේ රැකියාවෙන් වුණත් ලැබෙන ආදායම සුද්ධ ඒ කියන්නේ ලැබෙන ආදායමට වඩා අපි වියදම් කරනවා නම් පොකට් එකකින්. එතන අපේ නිතරම ඍණ මුදල් ප්‍රවාහයන්නේ. ඒතර මම හිතන්නේ මේ මෙවැනි ආර්ථික පවතින බැරි හේතු වුණ කාරණා. ඉතින් මේවා කලින් අපිට කලින් අපි පැහැදිලි කරා එක ස්ථානවලදී නමුත් ඒවා මත ඒ කියන්නේ පිළිගත්තේ නැහැ. නමුත් දැන් තියෙන හොඳම කාරණේ තමයි මේ අර්බුදය මම කියන්නේ ස්පර්ශව සහ අස්පර්ශව දෙකෙන්ම දැනিলা තියෙනවා. ස්පර්ශ වේ කියලා කියන්නේ පොලින් පේන්න තියෙනවා. බහන්ද හිඟේ. ඒක ෆිසිකලි අපිට දැනෙනවා. ෆිසිකලි පේනවා. කලින් මේක පෙනුන්නේ නැහැ. මේක කිව්වට පිළිගත්තේ නැහැ මේකක් වෙන්නේ නැහැ කියන්නේ. දැන් ඒක පේනවා. ඉතින් අස්පර්ශය කියලා කියන්නේ අපිට සංවේදී දැනෙනවා. අපිට පීඩනයක් තියෙනවා. මිනිස්සු ගහ ගන්නවා. දැන් මට මතකයි මේ ඊයේ පෙරේද මම තෙල් ගහ ගන්න ගියාම මහරගම ෂෙඩ් එකට රෑ 2:00ට තෙල් නැtei කියලා පොම්පේ ඇහුවා. පොම්පේ ඇහුවා මිනිස්සු කිව්වා අපට මේ තෙල් තියෙනවද කියලා බලන්න ඕන කියලා. හමුදාවේ නිලධාරීන් කිව්වා බෑ පෙන්වන්න බෑ කියලා. එතන හිටිය එක මිනිස්සෙක් හරි කේන්තියෙන් මේ හමුදා නිලධාරියත් එක්ක උරණුණා. මං හිතුවා දැන් පත්තු කරා කියලා. ඒ තරමට මං කියන්නේ මේ වගේ ගැටුම් ඇති වෙනවා. මං කියන්නේ අර මං කලින් කිව්වා පීඩනය ගැටුම් බවට පත් වෙනවා. ගැටුම් බවට පත් වුනහම මේක සුළු වශයෙන් ඇති වෙන ගැටුම් වෙන්න පුළුවන්. අර මේ 9 වෙනිදා ඇතිවෙච්ච වාගේ රට පුරා ව්‍යාපිත එකපාරට ව්‍යාපිත ගැටුම් වෙන්න පුළුවන්. මේ ගැටුම් දෙකම මං හිතන්නේ රටේ ජනතාවට අවාසි. ඇත්තටම අපි ගත්ත රාජ්‍ය ආයතන පාඩු ලැබෙන අවස්ථා අපි බොහෝ විට කතා බහ කරනවා. දැන් මේ දිනවල මම හිතන්නේ පාඩු ලැබෙන රාජ්‍ය ආයතන පිළිබඳව කතා බහ කරනවා. දැන් මෙන්න මේ தත්ත්වය මේ ආර්ථිකයේ අද පත් වෙලා තියෙන තත්ත්වයට කිසියම් ප්‍රමාණයක දායකත්වයක් ලබා දී තිබෙනව නේද? ඔව් මං හිතන්නේ රාජ්‍ය ආයතන තියෙනවා 302ක් ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිසස් කියලා. මම දන්න විදිහට සියල්ල ලොස් මේකින් ආයතන. හැබැයි අපි මෙතන එක කාරණයක් දැනගන්න ඕන. නිතරම හැමෝම ඇඟිල්ල දික් කරන්නේ රජයට. අපි තේරුම් ගත යුතු කාරණය තමයි කවුරු හරි පරාද වෙනවා නම් දිනන පුජ්‍යලෙක් ඉන්නවා. ඒතර මේ රාජ්‍ය ආයතනයේ ලොස් වෙනකොට කවුරු හරි දිනන්න එපා. මම හිතන්නේ ඒ කාරණය මහාචාර්ය අනිල් මහතා වෙන ආකාරයකට පැහැදිලිලා සුළු පිරිසකට ධන යනවා. ඒතර මේ රාජ්‍ය ආයතන වලට වියදම් කරන දරස්කන්ධය එක්තරා පැලැන්තියක් විසින් මම නම් කියන්නේ මංකොල්ල කනවා. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකේ ඔබට මතක ඇති පහුගිය දවස්වල මාපියාවක් ගැන කතා කරා. දැන් වෝටර් බෝඩ් එක ගත්තත් එහෙමයි. එක ආයතනවල ඒව කතා වෙනවා. ඒතර මම කියන්නේ ඒක සුළු පිරිසක් විසින් මෙහෙවල රටේ ජනතාවගේ මුදල් ටික අයථ ආකාරයෙන් යම් බලය පාවිච්චි කරලා යම් වචන පාවිච්චි කරලා ගන්නවා කියන කාරණේ තමයි අපිට තේරෙන්නේ. නමුත් මෙතන තේරුම් ගත යුතු සමහර කෙනෙක් මේ සේවකයන්ට ගෙවන වැටුප ලොකුයි කියලා. නමුත් අපි විශ්වාස කරන සේවකයන්ට ගෙවන වැටුපට වඩා වෙනත් ආකාරයකින් හිල් මහා පරිමාණ වශයෙන් තියෙන ඒ හිල් වලින් යන හිඩස් තමයි අපි වහන්න ඕන ආයතනයක් ගොඩ ගන්න ඕන. අපි ඊළඟ වටේදී පොඩ්ඩක් අපි සාකච්ඡා කරමු. ඒ අදහස් දක්වා සිටියේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ අධ්‍යයන සහ වාණිජ්‍ය විද්‍යාපීඨයේ මහාචාර්ය දයානන්ද අම්බලන්ගොඩගේ මැතිතුමා අප මේ සාකච්ඡා කරන්නේ පවතින ආර්ථික අර්බුදය පිළිබඳව මේ සඳහා විසඳුම් කවරේද කියන තේමාව පිළිබඳව අප දෙවන වටයේදී මේ විසඳන ආකාරය පිළිබඳව මහාචාර්ය තිදෙනාගේම අදහස් ඉදිරිපත් කරන හොඳයි කියලා මා විශ්වාස කරනවා. එසේ සිහිපත් කරමින් අප නැවත විරාමයක් ලබා ගන්නවා. සම්බන්ධතාවයේ දැන් ප්‍රධාන පාලක මැදිරියට.
ආර්ථික අර්බුදයේ විසඳුම් කවරේද අපගේ තේමාව එයි අද මා කැමති දෙවන වටේත් මූලික අවස්ථා ලබා දෙන්නේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ක්‍රමනාකරණ අධ්‍යයන සහ වාණිජ විද්‍යාපීඨයේ මහාචාර්ය අනිල් ජයන්ත ප්‍රනාන්දු මැතිතුමා මම හිතන්නේ අර මා කිව්ව වගේම අපි මේ අර්බුදය විසඳන ආකාරය දැන් අපේ මහාචාර්ය මෙත්සිල පෙරේරා මැතිතුමා කිව්ව වගේ දිගු කාලීන මධ්‍ය කාලීන සකටි කාලීන මෙස්ලිම් වලට ආයතය අපි කොහොමද මෙතනට අපි මේ පීවර තබන්නේ කියන කාරණාව ගැන කිව්වොත් හොඳයි මහාචාර්යතුමා. ඔව් මම හිතනවා දැන් වඩාත් හොඳ අපිට ඉතල ප්‍රොෆෙසර් මෙත්සිල කිව්වා වගේ ඇත්තටම මේක විසඳන ආකාරය පිළිබඳව සාකච්ඡා වෙද්දී ඇත්තටම මේ ශාස්ත්‍රයේ දැනුම තියෙන එකට එකතු වුණොත් ලංකාවේ තත්ත්වයේ සැලකිලිට භාජනය කරපුවාම ඒ අදාළ සැලසුම් සකස් කර ගැනීම එච්චරම අපහසු වැඩක් වෙන්නේ නැහැ. හැබැයි ගැටලුව නිර්මාණය වෙන්නේ මේක ක්‍රියාත්මක කිරීම. ඒ නිසා දැන් මම සාකච්ඡා කරන්නම් මොකක්ද අපි කළ යුතු කාරණේ කියන දේ අපි කොහොමද මේ අර්බුදයෙන් ගොඩ යන්න ඕන නම් කියන එකේදී යම් අදහස් ටිකක් මේ සමස්තය අපිට කතා කරන්න බෑ. වැදගත් ශාස්ත්‍ර කීපයක් යම් කොන්දේසියකට යටත් ඒක තමයි අපි අර කලින් කියන මේ ඇත්තම අර්බුදයෙන් මේ සමාජ අර්බුදයෙන් ගොඩ ගන්නට ඕනයි කියලා හිතන දේශපාලන වෙනස්කමක් රට තුල වුණොත් මෙන්න මේ කාරණේ කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි මේ කතා කරන දේ මොනම විදිහටවත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. නිකන් අපතේ යමක් මේ අර්බුදයේ තව වර්ධනය වෙලා කොහෙන් කෙලවර වෙයිද කියන්න බෑ. මේකේ භයානක තැන තමයි අපි හැම කෙනෙක්ම මත කරපු අදහස් වලින් ආපු දේ. මේක යම් කිසි ඔබතුමා කියන මහාචාර්යතුමනි මේ පවතින ආර්ථික අර්බුදය ගොඩ යාම සඳහා තිබෙන විසඳුම් ක්‍රියාත්මක කරන්නට නම් මේ දේශපාලන ව්‍යාකූල ස්වභාවය මගහැරෙන්න ඕනේ. අනිවාර්යෙන්ම මේ කියන්නේ ව්‍යාකූල ස්වභාවයේ මගහැරීම පමණක් නෙමෙයි. ඇත්තටම ඒ ආර්ථික අරමුණ ඉෂ්ට කරගන්න අවශ්‍ය කරන ප්‍රධාන දේශපාලන වෙනස්කමකුත් සිද්ධ කරන්න ඕනේ. දැන් ව්‍යාකූලත්වය අඩු කරගන්න මේ උපක්‍රම දෙන්න දැන් මේවැනි ආණ්ඩු උත්සාහ කරන්නේ ව්‍යාකූලත්වය මගහරින්න. එක තාවකාලික ටොෆි දෙනවා. දැන් රනිල් වික්‍රමසිංහ මහත්මයාව අගමැති කරනවා. හැබැයි මාසයක් විතර යනකොට ඒක නැවත ගැටුමක් බවට පෙනෙනවා. එතකොට දැන් ඒ වගේම එතුමාත් මේ උපක්‍රම භාවිත කරනවා මේ ඇත්ත තත්ත්වයට වඩා මේක එක්සැජරේට් කරනවා. දැන් රනිල් වික්‍රමසිංහ මහත්මයා මොකද කරේ? ආවගමන් කිව්වා දවසට පැය 15ක් කරන්ට් එක කපනවා කියලා. එහෙම එකක් තිබුණේ නැහැ නේ. හැබැයි එතකොට පැය 2යි 3යි කැපුවේ. එතකොට සමාජයේ මතයක් හදන්න පුළුවන් රනිල් වික්‍රමසිංහ ආපු එක නිසා 15න් 3ක් අඩු කරාම පැය 12ක් මං ඉතුරු කරලා දීලා තියෙනවා කියලා. ඒ වගේ දැන් එතුමා ඒ ටානිද්ද කියනවා මම දැක්ක කිව්වා මේ අවුරුද්දේ ට්‍රිලියනයක් මුදල් අච්චු කියන්නේ අර අතිශෝක්තියෙන් යනවා. එතකොට ට්‍රිලියනයට වඩා අඩුවෙන් ගහුවොත් කවුද වැඩේ කරලා තියෙන්නේ? යා. එතකොට දැන් කියනවා මේ ආර්ථික අර්බුදයේ එතුමා කියනවා ඊයේ මොකක් හරි ජාත්‍යන්තර නාලිකාවකට අවුරුදු 2.5 හෝ 6ක්. මම දන්නේ මොකද්ද පදනම? තව අවුරුදු 3.5 හෝ 6ක්. මම හිතන්නේ 3.5 6ක් ඇදගෙන ගියොත් මේ කාටවත් ඉන්න හම්බ වෙන්නේ නැහැ. ඉතුරු වෙන තත්ත්වයක් වෙන්නේ මේක. ලොකු විනාශයකට නෑ. හැබැයි මේ අතිශෝක්තිය ගෙනෙන්නෙම තමුන් බේර ගන්න. ඇත්තට ඒ අතිශෝක්තිය එනම් සත්‍ය තත්ත්වය කොහොමද? ඒක තමයි. ඒ කියන්නේ සත්‍ය තත්වයට උත්තර හොයන්න මේ ක්‍රමය ඇතුලේ බැරි නිසානේ අතිශෝක්තිය නිර්මාණය කරලා මේ අර්ථ ක්‍රමයේ විසින් මේ නැත්නම් ආර්ථික අර්බුදයෙන් ඇති වෙන ඕනෑම ප්‍රතිඵලයක් පෙන්වන්න කරන උත්සාහ කරනවා අපි මේක සමනය කරා කියලා. ඒක මම කියන්නේ මහාචාර්යතුමා දැන් අපි අග්‍රාමාත්‍යවරයා යම් බැලෑරුම් ස්වභාවයක්නි පෙන්වුම් කළේ ඇත්තම ජනතාව ප්‍රකාශ ලබා දෙමින්. දැන් ඒක අතිශෝක්තියක් නම්. ඔව්. අපි යථාර්ථය කොහොමද කියලා මහන්නේ. ඔව් ඒක තමයි දැන් යථාර්ථය වෙන්නේ දැන් ඒක හරියටම ගණන් මෙමි කියලා දැන් මේක ට්‍රිලියනයක් අච්චු ගහන්න ඕනද අවුරුදු 6ක් 5ක් යනවාද කියන එකට වඩා යථාර්ථයේ තමයි මේ ක්‍රමයේම මෙහෙම පවත්වාගෙන ආවොත් මේ කොන්දේසියක් යටතේ මේ ක්‍රමයේ මෙහෙම පවත්වාගෙන ආවොත් මෙතනින් ඇතිවෙන අහිතකර ප්‍රතිවිපාකයේ කෙලවර වෙන්නේ හුදෙක්ම ආර්ථික ප්‍රශ්නයකින් විතරක් නෙවෙයි. බඩු මිල ගෙවා ගන්න බැරි වීමද මිල ගණන්ද උද්දමනයේද විදේශීය සංචිත නැතිවීමකින් විතරක් නෙමෙයි විශාල මහා සමාජ ඛේද වාචකයක් පවා නිර්මාණය වෙන්න පුළුවන් රට ඇතුලේ අපිට පාලනය කරගන්න බැරි තැනකට ඒ කියන්නේ අපි ඒකට කියන අරාජික තත්වයක් වුණත් නිර්මාණය වෙන්න පුළුවන්. ඒ නැතුව අපිට මෙන්න මේකමයි වෙන්නේ කියලා කියන්න බෑ. එතකොට මම අර අතිශෝක්තියක් කියලා කියන්නේ එයා සංඛ්‍යා දත්ත ඇතුව මේකමයි කියලා කියනකොට පදනමක් නැහැ. ඒ කියන්නේ උපක්‍රමශීලීව කරන මේ ප්‍රශ්න යට ගැසීමේ ව්‍යාපාරයක්. ඒ වගේම තමයි දැන් අලුතෙන් වෙන අය කවුරු හරි මේකට කැඳවගෙන මැතිකම් දීමේ උත්සාහය නියත වීම. ඒ වගේම ඔබ දකින්න ඇති මම මේකට එන්න කලින් චූටි දෙයක් මේ රාජ්‍ය නිලධාරීන් හෝ සමාජයේ යම් වගකීම් දරන පුද්ගලයන්ගේ හැසිරීම කරන ප්‍රකාශ පිළිබඳව හරි ගැටලුවක් වෙනවා. ඔබ දකින්න ඇති හෝප් කමිටුවට විදුලි බල මණ්ඩලයේ සභාපති කැඳවපු වෙලාවේ එතුමා ප්‍රකාශයක් කරනවා මට ජනාධිපතිවරයා මෙහෙම කියලා අදානි සමාගම මේක දෙන්න උනායි කියලා. එතකොට අපි ඒක ඇත්තද නැත්තද මොකක් හරි කියන්නේ මේ ලොකු තනතුරක් දරපු වියතෙක්.
හැබැයි ඒක පැය 24ක් යනකම් ඒක රිවර්ස් කරනවා. එතකොට මම කියන්නේ දැන් මේවා සමාජයේ විහිළු බවට පත් වෙන්න ඉඩ දෙන්න නරකයි. ඒ කියන්නේ වගවීමට යටත් කරන්නට ඕනේ. එතකොට මම කියන්නේ දැන් සමාජයේ නිකන් අර කතා බහකට ගෙනියන නරකයි. නිකන් විහිළු සැපීමට උදාහරණයක් විදිහට හිට කියන්නේ අමතිවරයෙක් ඉල්ලා අසුනා කවුද බැසිල් රාජපක්ෂ ඉල්ලා අසුනාම දැන් මේ දවස්වල බෝල කතාව මට බෝලයක් තිබුණේ නැහැ. ඕක තමයි ප්‍රසිද්ධ වෙන්නේ. මම කියන්නේ මේ හැම දෙයකින්ම කරන්නේ ප්‍රධාන ප්‍රශ්නේ යට ගාලා වෙන දෙයක් මතු කරගන්න එක. ඒතර ප්‍රධාන ප්‍රශ්නේ විසඳන්න නම් ඇත්තටම දේශපාලන පරිවර්තනයක් ඕනම කරනවා. මේක අපිට මහඟු අවස්ථාවක්. ආර්ථික වැඩපිළිවෙල මම කිව්වේ හදන එක ලේසි අපිට ඒක ගෙනියන්න පුළුවන්. ඒකත් එක්කම දේශපාලන පරිවර්තනයක් අපිට කරගන්න පුළුවන් වුණොත් සුබ අපේක්ෂාවක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. එහෙම කරගන්න අපොහසත් වුණොත් ඇත්තටම අපි කැමති වුණත් අකමැති වුණත් සමස්ත ජනතාවට අති බහුතරයකට දුක්ඛිත තත්ත්වයක් තමයි හිමි වෙන්නේ. එතකොට අපේ ආර්ථික වැඩපිළිවෙල ගත්තොත් මොන වගේ දෙයක්ද කරන්න පුළුවන් වෙන කියන කාරණේදී අපි කවුරුත් දන්නවා. අපි තේරුම් ගන්න ඕනේ ලෝකේ හැම රටකම ඒ රටට ආවේනික වෙච්ච තත්ත්වයන් සැලකිලිට භාජනය කරලා තමයි ආර්ථිකය දියුණු කරන්නේ. අපිට ඇමරිකාවේ ආර්ථිකය වෙන්න බෑ, සිංගප්පූරුවේ ආර්ථිකය වෙන්න බෑ, වෙන මොකක්වත් වෙන්න බෑ. හැබැයි අපේ ආර්ථිකයේ ඇතුලේ අපේ මහ ජනතාවට අවශ්‍ය කරන භාණ්ඩ හා සේවා ටික නිෂ්පාදනය කරන්න ඕනේ. ප්‍රමාණවත් ආදායමක් ජනනය වෙන ආර්ථිකයක් හදන්නට ඕනේ. ඉතින් ඒක කරන්න ලෝක අත්දැකීම් අපි ගත්තර කමක් නැහැ. හැබැයි අපේ රටේ තියෙන සම්පත් ප්‍රමාණය, භෞතික සම්පත්, මානව සම්පත්, වෙන රටවල් වලින් අත්පත් කරගැනීමේ හැකියාව, ඒ වගේම මූලනය කිරීමේ හැකියාව, අර ප්‍රොෆෙසර් මෙත්සිලා කලින් කිව්ව කාරණේට මම 100% එකඟයි. මේ ණය කියන එක අපිට සීමාවක් නැහැ, ඕන තරම් යන්න පුළුවන්. හැබැයි ඒ ණය කොහෙද පාවිච්චි වෙන්නේ? ඒ කියන්නේ ණය නිෂ්පාදන ක්‍රියාවලියට භාවිත වෙන්නේ නැත්නම් අවභාවිත වෙනවා, වංචා දූෂණ වෙනවා නම් තමයි ප්‍රශ්නේ වෙන්නේ. ඉතින් අන්නේ ඒ කියන්නේ ඒව කොහොමද අපි යොදාගන්නේ? ඒ වගේම රටේ පිහිටීම, ලෝක දේශපාලන තත්ත්වයන්, අපේ රටේ තියෙන සංස්කෘතිය, උරුමය, ශිෂ්ටාචාරය ඔය හැම කාරණයක්ම එකට එකතු කරගෙන තමයි අපි සැලැස්මක් හදන්නට ඕනේ. එතකොට ඒ සැලැස්මේ ප්‍රමුඛතාවයක් දෙන්නට ඕනේ පළමුකොටම නිෂ්පාදන ඵලදායීතාවය ඉහළට ගෙනියන්න. එහෙනම් ඒ සඳහා පොදු සැලැස්මක්, ඒ කියන්නේ ඒක නිශ්චිත කියන්නේ මෙන්න මේ වැඩේම කරනයි කියන එක සාමූහිකත්වයෙන් මහ ජනතා සහභාගීත්වයෙන් අපිට යන්න පුළුවන් ඉලක්ක. තව අවුරුදු 2කින් කෙටි කාලීන, මධ්‍ය කාලීන, දිගු කාලීන. මොකද ලෝකයේ වේගයෙන් වෙනස් වෙනවා. තාක්ෂණය විසින් මේ සියලු දේවල් උඩියට කරනවා. සියලු නිෂ්පාදන සම්බන්ධතාවයන් අතට වඩා හිට වෙනස් වෙනවා. එහෙනම් ඒ දිගු කාලීන සැලැස්මක අවශ්‍යතාවය වැදගත්. ඒ අවශ්‍යතාවයේ ක්‍රියාත්මක කරන්න අවශ්‍ය කරන නිෂ්පාදන බලවේගවල සම්බන්ධතාවය, ඒ සම්පත් වල වැඩ කිරීමේ ක්‍රියාකාරීත්වය ඉතාමත්ම වැදගත් වෙනවා. ඒ අනුව ඒ වැඩ පිළිවෙල ක්‍රියාත්මක කරොත් තමයි අපිට පළමු කොටම දල දේශීය නිෂ්පාදක රටේ ආර්ථිකය උඩට උස්සන්න බැහැ. මේ වටිනාකම ඉස්සෙල්ලාම නිර්මාණය කරගන්න ඕනේ. පස්සේ වටිනාකම අපි බෙදා ගන්නට සාකච්ඡා කරමු. මේකත් යම් සාධාරණ පදනමකට ගියොත් තමයි හොඳ වෙන්නේ. ඒක කියන්නේ අපි කියනවා මේ තිරසාර වෙන්නේ. සස්ටේන් කරන්න පුළුවන් වෙන්නේ. දැන් වෙලා තියෙන්නේ ඊටම අකාර්යක්ෂම ගැටලු සහිතව නිෂ්පාදන ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. සමහර භාණ්ඩ නිෂ්පාදනය වෙනවා. සමහර ඒවා ගෙන්න ගන්නවා. ඒකෙන් නිර්මාණය වෙන වටිනාකමෙන් වැඩි පංගුවක් කීප දෙනෙක් අතට යනවා. ඒක තමයි ඒක ප්‍රශ්නේ. දැන් අපි පළමු කොටම කරන්න ඕනේ මේ ගොඩ යන්න නම් ඔය ප්‍රශ්න පැත්තක තියලා පොදු අරමුණක් සහිතව මෙන්න මේ ආර්ථිකය කියන සමස්තය උඩට උස්සන්නට ඕනේ. ඊට පස්සේ ඒ සාමූහික සැලැස්මක් යටතේ නම් කරන්නේ ඒ ප්‍රතිලාභත් සාධාරණ විදිහට බෙදා ගැනීමේ වැඩපිළිවෙලක් අපිට හදන්න පුළුවන්. ඒ නිසා තමයි අර දේශපාලන යාන්ත්‍රණය ඕන කරන්නේ. මොකද මේ වෙනකොට අපිට මෙන්න මේ කාර්යමය තාක්ෂණික කාරණයක් කියන්න කැමති. දේශපාලන යාන්ත්‍රණයයි ආර්ථික යාන්ත්‍රණයයි ක්‍රියාත්මක වෙද්දී මේ ආර්ථික යාන්ත්‍රණය විසින් දේශපාලන යාන්ත්‍රණය අල්ලගෙන ඉන්නේ. ඒ නිසා ඒගොල්ලෝ ඇත්තට මේක හිරකාරී බවට පත් වෙලා. ඒ නිසා තමයි දෙන්නෙක් තුන් දෙනෙකුට ඕන විදියට මොකක් දානයනේ කරන්නේ, මොන වැඩේද කරන්නේ, මොන භාණ්ඩයේද නිෂ්පාදනය කරන්නේ, මොන විදියට කරන්නේ කියන තීන්දුව తీරන නිකන් එක පැයෙන් රැයෙන් එහෙම මේ කරන්නේ. ඔය ගත්තු සමහර තීන්දුව විශේෂයෙන් මේවට කරන්නේ මේ හිපොක්‍රසි දේශපාලනයේ තියෙන අත්නොමතික තීන්දුව తీරන ගත්තා. පොහොර එක පැයෙන් තහනම් කරා, ඩොලරේ හිර කරගෙන හිටියා, ආයේ ඩොලරේ අතෑරියා. මම මේ කියන්නේ මේ තීන්දුව කොහොමද ගත්තේ කියන එකත් ප්‍රශ්න කරන්න ඕනේ. කියන්නේ ඒකෙන් අපිට පෙනෙනවා ආර්ථිකයක් දියුණු කරගන්න බෑ මෙවැනි දේශපාලන යාන්ත්‍රණයක් තියෙමින්. මේ දෙක හරියටම බද්ධ වෙන්න ඕනේ. ආර්ථික ස්පියර් එකයි, කියන්නේ ඉකොනොමික් ස්පියර් එකයි, පොලිටිකල් ස්පියර් එකයි එකම අරමුණක් වෙන සුසංයෝජනය වුණොත් තමයි මේ අපි කියන ආර්ථිකය දියුණු කරන්න පුළුවන් වෙන්නේ. එහෙමනම් එවැනි ආර්ථික ක්‍රමයක නිෂ්පාදනය වැඩි කරගන්නවා නම් අනිවාර්යයෙන්ම රාජ්‍යයට ආණ්ඩුවේ ආදායම වැඩි කරගන්නවා. මොකද ආණ්ඩුව පවත්වාගෙන යන ඔබ කලින් ප්‍රශ්නයක් මතු කළා අර රාජ්‍ය ආයතන. તો රාජ්‍ය ආයතන ආකාර කීපයකින් ක්‍රියාත්මක වෙන මිනිසුන්ට අවශ්‍ය සේවා සපයන ඒවා, ඒ මූලික අවශ්‍යතාව පවත්වාගෙන යන්න,
සමහර තැන්වලදී ආර්ථික ක්‍රියාවලියට සම්බන්ධ වෙන ඒවත් සැලසුම් සහගතව කරන්න වෙනවා. අපේ වෙලා තියෙන ගොඩාක් ආයතන දේශපාලනීකරණයට අහු කිරීම සහ ප්‍රොෆෙසර් දයානන්ද කිව්වා වගේ මේ ආයතන යොදා ගන්නවා තවත් කීප දෙනෙකුට ධනෙ විතෙන් කරගන්න. ඒ නිසා රාජ්‍යයට ඇත්තටම මහ ජනතාවට සේවා සපයන්න අවශ්‍ය කරන ආදායම ආණ්ඩුවේ ආදායම වැඩි කරගන්න පුළුවන් ඊටාම ලේසියෙන් සාධාරණ ක්‍රමවේදයකට. මේ බදු ප්‍රතිපත්තිය පවා ඊටා සාධාරණව ක්‍රියාත්මක කරන්න පුළුවන් වෙන්නේ ආර්ථිකයේ සවිමත් වුණොත් විතරයි. එහෙනම් අපි මේ ප්‍රශ්නෙට විසඳුමක් ගේනවා නම් ඒ විසඳුමේ ඊළඟ වැදගත්ම ශාස්ත්‍රය තමයි විදේශීය අංශය. විදේශීය අංශය කියලා කියන්නේ අපි දන්නවා කිසිම රටකට හුදෙකලාව ජීවත් වෙන්න බෑ. අපි ලෝක ප්‍රවණතාවය ආරම්භ බැලුවොත් විශේෂයෙන් එතන යන කලින් මම කැමති අර මේ රාජ්‍ය ආයතන සම්බන්ධව කතා බහ කරන නිසා මේ දින වෙලා අර ශ්‍රී ලංකන් ගුවන් සේවය සම්බන්ධයෙන් කතා බහ කරන නිසා එහි විශාල මේ පාඩුවක් සහිතව යන බවක් පේනවා. ඒ වගේම ඒ එක්කම සමහර දේශපාලන පක්ෂ ආණ්ඩුවේ නොවන දේශපාලන පක්ෂ පවා කියනවා මේ වගේ මේ අලාභ සහිතව යන රටට බරක් වී තිබෙන රාජ්‍ය ආයතන ප්‍රතිව්‍යුහගත කිරීම වරදක් නොවේ කියන අදහස් තිබෙන නිසා මම කැමතියි අන්නේ අදහස පිළිබඳව කෙටි අදහසක් ඔබතුමාගෙන් වටවෙනවා. මෙහිමයි ඒක ශ්‍රී ලංකා න්‍යායාලයෙන් විතරක් නෙමෙයි සමහර තවත් ආයතන තියෙන්න පුළුවන්. ඇත්තටම ආණ්ඩුවේ අර මම කලින් කිව්ව ප්‍රධාන ආර්ථික උපාය මාර්ගය අත්පත් කර ගැනීමට තීරණාත්මකව බලපාන්න නැති දේවල් ආණ්ඩුවට ඍජු මැදිහත් වීමක් කරන්න නැතුව තිබ්බට ප්‍රශ්නයක් නැහැ. එතකොට දැන් ශ්‍රී ලංකා න්‍යායාලයෙන් එක වගේ එක දැන් ඒක ගුවන් සේවා කියන්නේ ප්‍රධාන ආර්ථික මර්මස්ථානයක්ම නෙවෙයි. එතකොට හැබැයි අර දූෂිත අර්ථක්‍රමයක් තියාගෙන දූෂිත දේශපාලනයක් තියාගෙන මේක ආණ්ඩුවෙන් පවත්වාගෙන ගියත් මේක ප්‍රතිව්‍යුහගතකරණය කිරීමට කරත් ඔය දෙකෙන්ම හම්බ කිරීමයි කරන්නේ. මම කියන්නේ මේ හරියට තේරුම් ගන්න ඕනේ. දැන් අපි දන්නවා අපේ ලංකාවේ වතු සමාගම් පුද්ගලිකාංශයට දීලා මොකද්ද කරේ දැන් ලාභ බල තියනවද නැහැ. ඒවත් විනාශ වෙලා තියෙන. කියන්නේ ඒක සාකච්ඡා කරන්න පුළුවන්. දැන් උදාහරණයක් ගත්තාම මම කැමතියි ගන්න දැන් ඕස්ට්‍රේලියාවේ මේ තැපැල් සේවය දැන් අපේ තැපැල මේක ආණ්ඩුවෙන්ම කරන්න ඕනද කියන ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන් නේද? ඕනනම් ප්‍රතිව්‍යුහගත කිරීමකට කරන්න පුද්ගලික අංශයට කාර්යක්ෂමව. හැබැයි අර කොන්දේසි වලට යටත්ව. මම මේ කිව්වේ ඕස්ට්‍රේලියාවේ එක්තරා අධ්‍යයනයක් කරනවා මේ තැපැල තවදුරටත් අපි ආණ්ඩුවෙන් පවත්වාගෙන යනවාද ලියුම් බෙදීමේ කාර්යය මොකක්ද? එතෙන්දී ඒගොල්ලන් දැක්ක දෙයක් තමයි මේ e-commerce දියුණු වෙනවත් එක්කම තැපැල් දෙපාර්තමේන්තුව විශේෂ වැඩක් කරන්න පුළුවන් ලියුම් බෙදනවට වඩා මෙන්න e-commerce එක මෙහෙවන ඒකට උපකාරක කරන යාන්ත්‍රණයක් විදිහට ඒගොල්ලන් ඒක එනර්ජයිස් කරා. මම කියන්නේ දැන් අපි එකපාරම සූත්‍රයක් හදලා නැහැ මේක විකුණන්න ඕන මේම කියනවට වඩා මම කියන්නේ පොදු සැලැස්මක් තියෙනවා. ඒක ඇතුලේ අපි ඔක්කොගේම අරමුණ ආර්ථිකය දියුණු කරන්න අනවශ්‍ය විදියට රජයේ ආංශයේ බර දාලා ගෙනියන්න ඕන නැති දේවල් ඇත්තටම පුද්ගලික අංශය සහ අනිකුත් කණ්ඩායමකට එතන මම කැමති නැහැ මේ පුද්ගලික අංශය කියන වචනේ භාවිත. මොකද මේ රටේ මහා ජනතාව එකට එකතු වෙලා. එතකොට ඒක රාජ්‍ය කියනත් ආයතනයක් විදියටද කොහොමද සිද්ධ වෙන්නේ කියන්නේ රටේ සමස්ත ජනතාව එකතු වෙනකොට ඒක තමයි රට. ඉතින් ඒ සැලැස්ම ඇතුළේදී ඕනම කෙනෙකුට ඕනම සංවිධානයකට සුබවාදීව වැඩ කටයුතු කරන්න පුළුවන්. මම හිතනවා ඒකත් ලියා ගන්නට ඕන එකක් ওই රාජ්‍ය ආයතන සම්බන්ධයෙන් ගැටලුව. එතකොට මම කියමින් ආවේ විදේශීය අංශය සවිමත් කරන්න ඕන එකට හේතුව තමයි ලෝකයේ ලෝක ආර්ථිකය ඒ වගේම ලෝක අපි කියනවා මේ ඉන්ටර්නැෂනල් ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් ඒ වගේ ශාස්ත්‍ර ගත්තාම ජාත්‍යන්තර වෙළඳාම වර්ල්ඩ් ට්‍රේඩ් ගත්තාම ඒක ක්‍රමයෙන් වැඩි වෙනවා. කියන්නේ ලෝක ආර්ථිකයේ ලෝක වෙළඳ පංගුව වැඩි. එන ලෝක වෙළඳ පංගුව වැඩි කියන එකේ තර්කය තමයි ඕනෑම රටක් වෙන ආර්ථිකයේ දියුණු වෙන්න නම් තමුන්ගේ විදේශ වෙළඳ පංගුව වැඩි කරන්න ඕනේ. විදේශ වෙළඳ පංගුව කියලා කියනවා අපනයනය විතරක්ම නෙවෙයි. කියන්නේ ආනයන අපනයනයක තුලනය කර ගැනීම, ඒ ආනයන අපේ අපනයනයට කොහොමද සම්බන්ධ වෙන්නේ, ප්‍රමාණවත් සංචිත අපිට ගොඩ ගසා ගන්නට පුළුවන් වෙනවද, ක්‍රමවත් විදේශීය ආයෝජනයවද, අපිට උචිත ණය ලබා ගන්නවද, මේ කියන ශේෂ්ත්‍ර සැලකිලිට භාජනය කරපම ශක්තිමත් විදේශීය අංශයක් නැතුව ඉදිරියේදී යන්න බෑ. ඉතින් ඒකට සඳහා ප්‍රධාන ශාස්ත්‍ර කීපයයි තියෙන්නේ. එකක් අනිවාර්යයෙන්ම අපනයනය. ඒ අපනයනය අපි මේ සාම්ප්‍රදායික අපනයනයේම හිර වෙනවාද? ඉන් එහාට දේවල් අපිට කරන්න පුළුවන් ද බැරිද? සීමාවන් තියෙනවා. අපි දන්නවා අපි කෘෂිකර්ම ශාස්ත්‍ර දැන් ඊයේ පෙරේද මේ වාර්තාවක් එළියට ආවා. ජනවාරි මේ අප්‍රේල් වෙනකන් මහ බැංකුවේ විදේශ අංශය සම්බන්ධයෙන් වාර්තාව. ඉතින් පැහැදිලිව පේනවා අපි අපනයනය කරලා තියෙන්නේ කෘෂිකාර්මික නිෂ්පාදන විදියට ඩොලර් මිලියන 700ක් විතර. දැන් ඒක තමයි යම් ආකාරයක වැඩිපුර ප්‍රමාණයක් අපිට සුද්ධ වශයෙන් ඩොලර් රිපෙන්නේ. අපේ කාර්මික අංශය අපනයන විශාල ප්‍රමාණයක් තියෙන ඩොලර් දින 2000 ගාණක් වගේ. අපි දන්නවා ඇඟලුම් ශාස්ත්‍රයේ වැඩි දායකත්වයක් තියෙන. හැබැයි ඒව විශ්ලේෂණය කරලා බලපුවම ඒවා නිෂ්පාදනය කරන්න විශාල අමුද්‍රව්‍ය ප්‍රමාණයක් ගෙනවන. කියන්නේ අප රට ඇතුළට එකතු වෙන වටිනාකම වැලියු ඇඩිෂන් එක ඇත්තටම මේ අපනයන ඇතුලේ සුළු ප්‍රමාණයක් තියෙන්නේ. ඒ නිසා
අපි උපක්‍රමයකට යන්නට වෙනවා වටිනාකම වැලියු ඇඩිෂන් එක වැඩි වෙන ශේත්‍ර හොයාගන්න. ඒ ශේත්‍ර අපිට බැරුවම නෙමෙයි දැන් මේ අපේ තියෙන සාම්ප්‍රදායික කෘෂි කර්මාන්තයේ ඇතුළෙම යම් වැලියු ඇඩඩ් ප්‍රොඩක්ෂන් වලට යන්න පුළුවන්. මේ තත්ත්වෙන ගොඩාක් අපිට සාකච්ඡා කරන්න දේවල් තියෙනවා. මම සරලව ගත්තොත් විදේශී අංශයේ සවිමත් විදේශී අංශයක් අපිට ඕන කරනවා. සවිමත් රාජ්‍ය ආණ්ඩුවට ආදායම ලැබීමක් ඕන කරනවා. ඒ වගේම විධිමත් ණය කළමනාකරණයක් අනිවාර්යයෙන්ම කරන්න සිද්ධ වෙනවා. ඒ ණය කළමනාකරණය සිද්ධ කරේ නැත්නම් ගැටලුවකට යනවා. මොකද අද වෙලා තියෙන ප්‍රධානම ප්‍රශ්නේ ඔබ දන්නවා විශේෂයෙන් 2007න් පස්සේ ජාත්‍යන්තර ස්වෛරී බැඳුම් කර නිකුත් කරලා තමයි විශාල ණය ප්‍රමාණයක් අපි අරන් තියෙන්නේ. එතන හිර වෙලා ඉන්නේ. ඒ ණය ඍජුවම අර ව්‍යාපෘතියකට යෙදුවට වඩා බොහෝ දුරට ණය ආපසු ගෙවීම සඳහා භාවිත කරන්න ඇති වෙනත් ව්‍යාපෘති වල යොදවන්නට ඇති ඒ පිළිබඳ වගවීම ඒකේ accountability පිළිබඳ දත්ත නැහැ. දැන් ඊළඟ අවුරුද්දේදී ওই සියලු ණය අවුරුද්දක් ඇතුළත ඩොලර් බිලියන 7කට ආසන්න ප්‍රමාණයක් ගෙවන්න සිද්ධ වෙනවා. එයින් කියන කාරණේ තමයි ණය නිසි ආකාරයට කළමනාකරණය කරන්නම ඕන. එහෙම නැති වුණොත් අපි හිර වෙනවා. ඒ කියන්නේ උගුලක අවු වෙනවා. දැන් ඔය සාකච්ඡා කරනවානේ ණය ප්‍රතිව්‍යුහගත කිරීම කිවිද ඔය කිසිම දෙයක් සාර්ථක වෙන්නේ නැහැ. ආණ්ඩුව සතුව නිසි ආකාරයක ණය ආපසු ගෙවීමේ ඒ පිරසාර සැලැස්ම, ඒ පාරදෘශ්‍යභාවය පිළිබඳ පදනම දුන්නේ නැත්නම් IMF World Bank ඒගොල්ලන් සෑහීමකටපත් වෙනවා. ඒගොල්ලන් කියන්නේ මැක්‍රෝ ඉකොනොමික් මේ වේරියබල්ස් වල තියෙන ස්ථාවරත්වය හදන්නේ නැතුව අපිට මැදිහත් වෙන්න බෑ කියලා. මොකද ඒත් ඒගොල්ලෝ පව අන්තිමට ගැටලුවකට මුහුණ දෙනවා. ඉතින් ඒ නිසා අපි දන්නවා රට දියුණු කරන්න ඒ ශේත්‍රයත් විශේෂ සැලකිල්ලකට භාජනය කරන්නට ඕන කියලා. ඒ වගේම මේ ආර්ථිකයේ හදන සැලැස්ම ඇතුලේ තාක්ෂණයට විශේෂ පංගුවක් ගෙන එන්නම වෙනවා. ඒතර තාක්ෂණයේ ආකාර දෙකකින් ක්‍රියාත්මක වෙනවා. එකක් තමයි නිෂ්පාදනාංශයේ කෘෂි කර්මාන්තයේ කර්මාන්ත ඔය සේරම ශේත්‍රයට උපකාරකයක් විදියට අර ක්‍රොස් කටින් ඇක්ටිවිටි එකක් විදියට තාක්ෂණය යන්නට ඕන එකක්. අනිත් එක තමයි තාක්ෂණයේ වෙනමම ශේත්‍රයක් විදියට අපිට ආදායම් උපයන්නට පුළුවන්. මොකද ලෝකේ පුරෝකථනය කරලා තියෙනවා IT enable industries වලට තියෙන ඉල්ලුම ඩොලර් ට්‍රිලියන 4.5කින් වගේ මට්ටමකට තියෙන 10%න් 15%න් වැඩි වෙන්නේ. ඒතර අපේ රටේ ස්වභාවික සම්පත් නැති වුණාට අපි කවුරුත් පිළිගන්නවා. ඒ වගේම විවිධ තැන්වලදී ඒක පෙනෙනවා. අධ්‍යාපන ශාස්ත්‍රයේ දැනුම කියන කාරණේදී අපිට යම් වැඩි විභවයක් තියෙනවා. ඒක භාවිත කරමින් තා උසස් මානව සම්පතක් දියුණු කළොත් මෙන්න මේ ශාස්ත්‍රයෙන් වැඩි පංගුවක් ගන්න පුළුවන්. 0.5ක් ගත්තොත් ඩොලර් බිලියන 10ක් විතර හොයන්න පුළුවන්. කිසි ගැටලුවකින් නැතුව. ඉතින් එවැනි ශාස්ත්‍ර අපිට තියෙනවා. ඒ වගේම අපේ ස්වභාවික පිහිටීම සැලකිලිට භාජනය කරගත්තාම නාවක ගමනාගමනය වෙන්න පුළුවන්. විශේෂයෙන් නාවක ගමනාගමනයේදී ඔබ දන්නවා මෑතකදී කරන ලද ආලුත් ශ්‍රේණිගත කිරීම වලදී විශේෂ මේ දුෂ්කර තත්ත්වයේ යටතේ පවා අපේ කාර්යක්ෂමතාවය පොඩ්ඩක් ඉහළට දාලා තියෙන කොළඹ වරාය සම්බන්ධයෙන්. කියන්නේ තව මේ අපිට ප්‍රයෝජනෙට ගන්න පුළුවන් ආර්ථිකය දියුණු කරගන්න ඉන්නේ එවැනි දේවල් වලින් ගොඩක් අපිට සම්පත් උපයා ගන්න පුළුවන්. ඒ වගේම තමයි දේශීය කියන්නේ සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්තත් අපිට අමතක කරන්නට බෑ. ඒවට විශේෂ අවධානයක් යොමු කරන්නට ඕනේ. හැබැයි අපිට විශාල බැර කර්මාන්ත වලට යන්න බෑ. ඒ නිසා අපේ තියෙන සම්පත් ප්‍රමාණය සහ අවශ්‍යතාවය මත සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත නිෂ්පාදනය කිරීම වැඩගත් වෙනවා. ඒ වගේම මේ ආර්ථිකයේ ගොඩ ගන්න නම් තව විශේෂ ශාස්ත්‍ර කීපයක් එකක් දෙකක් මම කෙටියෙන් සඳහන් කරන්නම්. මේ කෘෂි කර්මාන්තයේ තමයි අපි කිව්වේ අපේ ජීවනාලිය වගේ අපි සම්බන්ධයි. ඒකේ සීමාවන් පැනවෙනවා. හැබැයි එයම තමයි අනිත් පැත්තෙන් රටේ ආහාර සුරක්ෂිතභාවයත් අර කොඳු නාරතිය අරගෙන දෙන්නේ මේ මිනිසුන්ගේ ජීවිතය ඉදිරියට ගෙනියන්න. ඉතින් ඒකත් විශේෂ අවධානයක් යොමු කරන්නට ඕන. ඒකම සංචාරක කර්මාන්තේනොත් අපිට විශාල තැනකට යන්න පුළුවන්. සාම්ප්‍රදායිකව අපි පිටරටියන් මෙහි ගෙනල්ලා පෝටලයකට ගාල් කරලා මොනවා හරි සල්ලි ටිකක් ලැබෙනවයි කියන එක සංචාරක කර්මාන්තේ අර පටු දැක්මක්. ඊට වඩා ලෝකේ සංචාරක කර්මාන්තේ ව්‍යාප්ත කරගන්න පුළුවන්කම තියෙනවා. අපේ රටේ අවස්ථා බලපුවම සංස්කෘතිය පිහිටීම සියලුම කාරණා එකට එකතු කරලා ගත්තාම සංචාරක ව්‍යාපාරනුත් කරන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් ගත්තොත් තව මගේ හරියට කාරණා ගණනාවක් තියෙනවා අපිට අවශ්‍ය කරනවා ඇත්තටම අපිට comprehensive economic development නා ආර්ථික සංවර්ධන සැලැස්මක් ඒක තමයි දිගු කාලීන එකක් වෙන්නට ඕනේ. පුරෝකථනයේ ඒක ඇතුලේ කෙටි කාලීන සහ මධ්‍ය කාලීන සියල්ල තියෙනවා. ඒ වගේම විශේෂයෙන් ඒ කියන්නේ සැලසුම නිරන්තරයෙන් රිවිව් කරන්න ඕනේ, විමර්ශනයකට ලක් කරන්න ඕනේ. අද වෙන්නේ අපි අවුරුද්දකට පස්සේ මොනවද උනේ කියලා හොයලා බලපුවම විශාල ගැටලු තියෙනවා. අද තාක්ෂණයේ තියෙන නිසා මේක මාස්පතා වුණනම් අපිට බුද්ධි මණ්ඩලයක් දාලා මේ වැඩේ කරන්න පුළුවන්. ඔය සියල්ලක්ම ආයි නැවතත් යටත් වෙනවා
දේශපාලනය වෙනස් කරගන්නම ඕන. බොහොම ස්තුතියි ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ අධ්‍යයන සහ වාණිජ්‍ය විද්‍යාපීඨයේ මහාචාර්ය අනිල් ජයන්ත ප්‍රනාන්දු මහත්මයාගේ අදහස ආර්ථික අර්බුදයට විසඳුම් ගැන අප සාකච්ඡා කරන්න අපි යලි විරාමයක් ලබා ගන්නවා සම්බන්ධතාවයේ ප්‍රධාන පාලක මැදිරියට. ආර්ථික අර්බුදයට විසඳුම් කවරේද අපේ තේමාවයයි මා කැමති ඊළඟට ශ්‍රී ලංකා වයඹ විශ්වවිද්‍යාලයේ කළමනාකරණ සහ මූල්‍ය පීඨයේ මහාචාර්ය අමින්ද මෙත්සිල පෙරේරා මැතිතුමාට අදහස් ඉදිරිපත් කරන්න දෙන්න දෙවන වටේ මතුවෙච්ච කාරණා සම්බන්ධයෙන්. දැන් අපි ගත්තොත් එහෙම මහාචාර්ය අනිල් කියන්නේ උපාය මාර්ග ගණනාවක් යෝජනා කරා. නිසා මම ඒවා නැවතතාවක් කතා නොකර මම දකින ව්‍යුහාත්මක වෙනස පිළිබඳව විතරක් කතා කරන්නම්. අනිල්ගේ අතින් කියවිච්ච සමහර කරුණුත් මේකට සම්බන්ධ වෙනවා. ඒ තමයි මම දකිනවා මේ ලංකාවේ වැරදිච්ච ප්‍රධානම තැනක් තමයි අපි දේශපාලන න්‍යාය පත්‍රය සහ ආර්ථික න්‍යාය පත්‍රය වෙන් කළා අඳුර ගන්න පුළුවන්කමක් තිබුණේ නැහැ. අද වුණත් අපි තාම කතා කරන්නේ එක්කෝ කෙනෙක්ගේ දර්ශනය කෙනෙක්ගේ මතය නේ. අපි කාලයක් කතා කරා මහින්ද චින්තනය ගැන, දැන් කතා කරනවා තවත් චින්තනයක් ගැන. මේ චින්තන කියලා කියන්නේ ඔවුන්ගේ මැතිවරණ ප්‍රතිපත්ති ප්‍රකාශන. ඒතර මැතිවරණ ප්‍රතිපත්ති ප්‍රකාශන ආර්ථික න්‍යාය පත්‍රයක් වෙන්න බෑ රටකට. මොකද එහෙම වුණාම වෙන්නේ අනිවාර්යයෙන්ම ඊළඟට එන ආණ්ඩුව මේක වෙනස් කරනවා. එහෙනම් අපිට අවශ්‍යයි ස්ථීරසාර දිගුකාලීන ආර්ථික වැඩපිළිවෙලක්. මේ රටට දැක්මක් තියෙන්න ඕනේ. ඒ දැක්මට යන්න නම් අපි එක එක අවුරුදු ගණන් වල අවුරුදු 5න් 5ට වෙන්න පුළුවන්, යම් කාලයක් තුල වෙන්න පුළුවන්, යම් කිසි නිශ්චිත ආර්ථික ප්‍රතිපත්තියක් අවශ්‍යයි. ඒතර අපි එන දේශපාලන දර්ශකයන තියෙන්නේ මේ ආර්ථික ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරන ක්‍රමය උන්ට තීරණය කරන්න පුළුවන්. එහෙම නැතුව මේ දේශපාලනය වෙනස් වුණාම, ඇමතිවරයා වෙනස් වුණාම වෙනස් වුණ ආර්ථික ප්‍රතිපත්තියක් තියෙන්න බෑ. පළවෙනි එක මම දකින්නේ ඒක. ඉතින් දැන් උදාහරණයකට මෑත කාලේ අපි දැක්කා ඔය මුදුමා එයාපෝට් එක ගැන කිව්ව නිසා දැන් එයාපෝට් දෙකෙන් ප්‍රශ්න. මම එක තැනක දැක්කා ශ්‍රී ලංකන් එයාලයින් එක පෞද්ගලික අංශය තියෙනකොට අපේ ලාභය 2007 දී අපේ ලාභය 2008 දී නේ 2008 ලාභය බිලියන 4.4ක්. එහෙම නැත්නම් මිලියන 4400ක්. අපි ඒක රජයට පවර ගත්තට පස්සේ ඊළඟ අවුරුද්දේ පාඩුව 9 ගානක්. ඒතකොට 9.3ක් විතර. ඒ කියන්නේ බිලියන 13ක පාඩුවක් ලැබෙනවා. අද බිලියන 45ක් පාඩුයි. ඒතකොට මේක ප්‍රශ්න තියෙන්නේ එයා ලයින් එකද එයා ලයින් එක කළමනාකරණයද? ඒතකොට මත්තල ගැන මේ දවස්වල අපි දැක්කා අලුත් ඇමතිවරයා ගිහලා කතා කරනවා. එතුමා බල්ලා කියනවා දවසකට පාඩුව කෝටියයි. ප්ලේන් එන්නේ නැහැ මෙච්චර සේවක සංඛ්‍යාවක් ඉන්නවා. හැබැයි ලස්සනම කතාව තමයි එහෙම කියලා කියනවා අපි එහෙම වුණත් මේක පවත්වාගෙන යනවා. දැන් මොකද්ද දැන් දවසකට කෝටියක් පාඩු වෙනවා කියලා ඇමතිතුමා කියනවා නම් අපි එහෙම වුණාට මේක පවත්වාගෙන යනවා. මොකක්ද ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ? ඒ කියන්නේ දේශපාලන න්‍යාය පත්‍රයට යටත් කරලා තියෙනවා ආර්ථික න්‍යාය පත්‍රය. දේශපාලන හෝල් පාලනය කරනවා. ඉතින් ඒක වෙනස් වෙ යුතුයි. දෙවෙනි කාරණේ තමයි අපි අර මහාචාර්ය දයානන්ද කිව්වා ණය ගැන. ඒ ණය ට්‍රිලියන 17ක් කිව්වා ඒක හරි. හැබැයි ට්‍රිලියන 17ට අමතරව තව ට්‍රිලියන 2ක් තියෙනවා රාජ්‍ය වගකීම් සහිත ණය. රාජ්‍ය ආයතන ගත ණය. તો ට්‍රිලියන 19යි. මේ ට්‍රිලියන 19න් තියෙනවා බිලියන 51ක් ඩොලර් බිලියන 51ක් තියෙනවා විදේශ ණය. ওই ඩොලර් බිලියන 51 මහ බැංකු වාර්තාවේ රුපියල් වලට පරිවර්තන වෙලා තියෙන්නේ 6000 ගාණක් බිලියන. එතකොට එක ඩොලර් එකක් රුපියල් 121ක් 125ක් විතර. අද ඩොලර් එක 350යි. අපි මේක ගැලපුවොත් තව ට්‍රිලියන 10කින් වත් ණය වැඩි වෙන්න ඕනේ. මේක ගැලපුවොත් ඩොලර් 51කට රුපියල් 200 ගාණ බැලුවා. ඒකට මම එකතු කිරීමක් කළොත් ඇත්තට මම පුංචි ගණනය කිරීමක් මේක කරලා තියෙනවා 17 ඔබ කිව්ව කාරණේ කියන්නේ වෙළඳපොළ මිලට ඔය ISB වාර්තා කිරීම සහ ඩොලරයට නිසි පරිදි නොගැලපීම නිසා මේක ඇස්තමේන්තුව 100%ක්ම හරි නෑ. හරියටම 17 ට්‍රිලියන 26.8ක් වගේ වෙනවා. ඒ කියන්නේ මගේ ඔබ කිව්වල තියෙන 26.6ක් කියලා මම හරි ඒක තමයි කියන්නේ තව. ඒ කියන්නේ මේක මහ ජනතාව දැනගත යුතු මේ කියන්නේ මේකේ මේ බෝම්බේ බරපතලකම ඉදිරියට එනවා. මිනිස්සු ගාවට එන්නේ අර ඔබ කලින් කිව්ව පොලි ප්‍රමාණය වැඩිවීමත් තව ණය ගන්නට ගිහිල්ලා මහ ජනතාවනේ අන්තිමට මේකේ මිල ගෙවන්නේ නේ. ඉතින් ඒවා හංගලා තියෙන මේ වාර්තාවල. ඇත්තටම. ඒක තමයි. ඒතර වත්කම් 2.0 ගාණක් නම් වගකීම් ට්‍රිලියන 26ක් නම් මේ රටේ කෝවේ ගත්ත සල්ලි. ඒවට කවුද වග කියන්න ඕන? දැන් අපි දැක්කා මෑත කාලේ ජනාධිපතිතුමා කියනවා IMF එකට මීට අවුරුද්දකට කලින් ගියා නම් මේ ප්‍රශ්නේ ඉවරයි කියලා. දැන් අපි යන්න එපා කිව්වේ නේද? අපි යන්න කියලා කිව්වේ. දැන් ඇවිල්ලා කියනවා ගියා නම් ඉවරයි.
දැන් අපිට පුළුවන් ද ඒ වගේ දේශපාලඥයෙකුට අර accountable නැති දේශපාලඥයෙකුට ඉන්න පුළුවන්. දැන් අපි රාජ්‍ය ආයතන අපි සේවකයෝ වුණාම අපි වගවීමක් තියෙනවනේ අපිට. හැබැයි වගවීම බෑනේ දැන් කියන්නේ අපිට පොහොර අර්බුදයේ ඕ මම පොහොර නවත්තන්න උත්සාහ කරා දැන් තේරෙනවා ඒක වැරදි කියලා. ඒ නිසා මම මේක නිවැරදි කරනවා. ඉතින් ඒතොර ඒකට වගවීමක් නැහැ. නිසා මේ දේශපාලන ක්‍රියාවලිය වගවීමට යටත් කරන්න. මේ සියලුම දේශපාලන නායකයෝ යම් තීරණයක් ගත්තා නම් ඒ තීරණයට වග කියන්න ඕනේ තව අවුරුදු ගණනාවක්. මොකද අපි සාමාන්‍ය රාජ්‍ය ආයතනයක හරි පෞද්ගලික ආයතනයක හරි අධ්‍යක්ෂකවරයෙක් තමන්ගේ කාලයෙන් පස්සේ අවුරුදු 5ක් වග කියන්න ඕනේ. ඒක මේකටත් පොදු කරන්න ඕනේ. ඒ නිසා ඒ පැත්තත් අපි හිතන්න ඕනේ. ඊළඟ කාරණේ තමයි අපි ආනයන අපනයන සංයුතිය ගැන කතා වුණා. දැන් ලංකාවේ අපි ආනයන අපනයන අතර දිගු කාල පරතරයක් තිබුණා. මට මතක ගිය අවුරුද්දේ බිලියන 12.5ක් විතර 12.6ක් විතර අපේ අපනයන තියෙනකොට ආනයන තියෙනවා බිලියන 21කට කිට්ටුව. ඒතර පරතරයක් තියෙනවා. හැබැයි අපි ඔය ආනයන අපනයන පරතරයේදී පෞද්ගලික කාලේ අපි ආනයන සමහරකව තහනම් කරා. අපි වාහන ගෙනන එක නැවැත්තුවා. ඊට පස්සේ පොහොර යම් ආකාරයක නැවැත්වීමක් කරා. හැබැයි අපි ආනයන ලයිස්තු අරගෙන බලන්න මහ බැංකුව දාලා තියෙනවා. මේ මහ බැංකුව වාර්තාවේ අපි මේ අලුත් වාර්තාව පෙන්නනවා. අපි ආනයන කරන භාණ්ඩ වලින් දල වශයෙන් 19% පාරිභෝගික භාණ්ඩ. මේ පාරිභෝගික භාණ්ඩ වලින් ගතොත් බිලියන 3800ක් විතර අපි වේදම් කරන පාරිභෝගික භාණ්ඩ ගෙන්නන්නේ. මේ පාරිභෝගික ඒ ව්‍යුහය ඇතුළට ගිහලා බලපුවම තමයි පේන්නේ ඊළඟ මේ අපි වේදම් කරලා තියෙනවා ඒකෙන් 10% එළවලු ගේන්නේ. ගිය අවුරුද්දේ මිලියන 384ක් වේදම් කරනවා අපි එළවලු ආනයනය කරා. මුහුදු ආහාර එහෙම නැත්නම් මාළු ආනයනය කරන්න මිලියන 122ක්. පළතුරු ගේන්නේ මිලියන 67ක්. දැන් අපි ඕවා ගෙන්නනවා. හැබැයි අපිට පොහොර ටික ගෙන්න ගන්න බෑ. දැන් මේ අනවශ්‍ය දේවල් අපිට తాවකාලිකව නවත්තන්න බෑද? අපි පහුගිය කාලේ අහන්න ලැබුණා යකඩ ගෙන්නවා, සිමෙන්ති ගෙන්නවා. අපි ඒව දෝනේ මිනිස්සුන්ට ජීවත් වෙන්න අවශ්‍ය කිරිපිටි ටික, ගෑස් ටික, පෙට්‍රල් ටික ගේන එක තමයි ප්‍රයොරිටයිස් කරනවා. ඒතර ඇයි අපි අර එක කොටසක් කියන්නේ අනවශ්‍ය දේවල් වලට වැඩි ප්‍රමුඛතාවයක් දෙන්නේ? මේ අවශ්‍ය දේවල් පස්සට දාන්න. ඒ කියන්නේ ඒ පිළිබඳව අපිට ගැටලුවක් තියෙනවා. මේ ආනයන ව්‍යුහය කවුද තීරණය කරන්නේ? ඒව ගැන කිසිම අපිට හොයාගන්න ක්‍රමයක් නැහැ. ඒ නිසා අපි රජයේ දැන් අර අපේ අලුත් පරම්පරාව ඉල්ලන්නේ මේ සිස්ටම් චේන්ජ් එකනේ. මේ සිස්ටම් චේන්ජ් එක කියලා කියන්නේ මේ හැම පැත්තකම නැවත කතිකාවක් ඇති වෙන්න ඕනේ. අපි මෙච්චර කල් කරපු දේ හරිද? කරපු දේ වැරදිින්දනේ අපි මෙතන ඉන්නේ. දැන් මේකේ භයානක තැන තමයි මේ ආර්ථික අර්බුදයත් එක්ක දේශපාලන අර්බුදය ආපුවම දේශපාලන අර්බුදේ අපි දැක්කේ ඉස්සල්ලාම මේකට මැදිහත් උනේ ඔය අහිංසක ගොවියෝ ටිකක්. පොහොර නැතුව. ඊට පස්සේ ඔකට මධ්‍යම පාන්තිකෝ මැදිහත් වෙනවා තමන්ගේ වියදම දරා ගන්න බැරුව. ඊට පස්සේ ඒක යම් තැනක පුපුරාගෙන යනවා. ඊළඟට ඔක කම්කරු පාන්තියට ඔක තල්ලු වෙනවා. කියන්නේ මොකද මැදි පාන්තියට කාලයක් අල්ලගෙන ඉන්න බෑ. දැන් ඊළඟට කවුද එන්න පුළුවන් මාකට් එකට? දැන් අපි දකින විදිහට පාරේ තෙල් පෝලිං වල ඉන්න, ගෑස් පෝලිං වල ඉන්න අය වෙලාවකට දවස් 2-3 රැ ඉන්නවා. ඒ අය තීරණය කරොත් එක දවසක අපි දවස් 2ක් මේ පෝලිම ඉන්නවට වැඩිය හොඳ නැද්ද? එක දවසක් කොළඹට යන් කියලා. මේ මුළු ජනතාව කොළඹට ආවොත් අපි හිතනවාද ඔය මොන ආරක්ෂාව තිබ්බත් ජනාධිපතිතුමාට බේරෙන්න පුළුවන් කියලා? අපි දැක්කා එදා 9 වෙනිදා ඒ පොඩි කාලයක් තුල ඇතිවෙච්ච විනාශය. ඒ විනාශෙත් එක්ක අගමැතිවරයාට වෙච්ච දේ ගිහිලා අඳුම ගානේ එළියට බහින්න බැරුව උට සිද්ධ වුණා පාන්දර හොරෙන් ගිහිල්ලා ත්‍රිකුණාමලේ දූපත කරවලා හැංගිලා ඉන්න. ඉතින් මේ වගේ තැනකට ජනතාව තල්ලු වුණොත් මේ රට මං හිතන්නේ මහා අරාජික තත්වයකට යනවා. ඉතින් රාජ්‍ය මේක තේරුම් ගන්න ඕනේ. රාජ්‍ය මේක තේරුම් අරගෙන මේ ජනතාවගේ ගැටලු වලට විසඳුම් දෙන්න ඕනේ. දැන් ජනතාව ඉල්ලුවේ ආර්ථික ප්‍රශ්නට විසඳුමක් මිසක් ජනතාව කවුරුත් කිව්වද මේ 21 වෙනි ව්‍යවස්ථාවක් ගැන? අපි ඉල්ලුවේ නෑනේ 21ක් ගැන. 19 නැවත ගෙන්නුවා එක වෙනම කතාවක්. දැන් 21ක් ගෙනල්ලා ප්‍රොසානිල් කිව්වා වගේ දැන් මේ දේශපාලනික ස්ථාවරකමක් ඇති කරලා ආයතරයක් දේශපාලනික ප්‍රශ්නයක් නිර්මාණය කරනවා. මොකද ඔය 21 සම්මත කරන්න දෙන්නේ නෑනේ. ඒක සම්මත කරන්න දෙන්නේ නැත්තේ ඒක පුද්ගල කේන්ද්‍රීයයි. මොකද ඒකේ 19ටත් බැසිල් රාජපක්ෂගේ නම ගෑවෙනවා. ඒක ගෙනාවේයි කියන එක සහ 21ටත් ඒ නම ගෑවෙනවා. ඇයි මේක ගේන්නේ කියන එක. සෝ පහුගිය අවුරුද්දේ 19 20 21 තුනම කේන්ද්‍රගත වෙන්නේ බැසිල් රාජපක්ෂ වටේ. එතකොට දැන් පාර්ලිමේන්තුවේ උට බලයක් තියෙනවා තාම. උට බහුතර මන්ත්‍රී සංඛ්‍යාවක් ඉන්නවා. ඒක තුල 21 සම්මත කරගන්න බැරි වුණොත්
ආයසරක් දේශපාලන අර්බුදයකට යන්නේ නැද්ද? මම විශ්වාස කරනවා. දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට යන්න කිව්වට ගියේ නැහැ නේ තාම. හැබැයි తాවකාලිකව මහින්ද රාජපක්ෂ ගියා. මම විශ්වාස කරනවා තව මාස දෙක තුනකින් ආයේ මහින්ද රාජපක්ෂ මේ රටේ අගමැති කියලා. හරි ඒක වෙනවා. මොකද ඒක රනිල් වික්‍රමසිංහ පරදිනවා මේ 21 වෙනි ව්‍යවස්ථාවත් එක්ක. ඒතකොට අපි පාර්ලිමේන්තුවේ ගහගෙන පාර්ලිමේන්තුවේ බල පෙරලි කරගෙන අපි ඒව ඉල්ලුවේ නෑ. අපි ඉල්ලුවේ අපිට ගෑස් ටික දෙන්න, පෙට්‍රල් ටික දෙන්න, සිමෙන්ති ටික දෙන්න, කිරිපිටි ටික දෙන්න, ළමයිට ඉස්කෝලේ දෙන්න ඔච්චරයි. දැන් ජනතාව ඉල්ලපු දෙයක් ගැන කතා කරන්නේ නැතුව ජනතාවට ඉල්ලන්නේ නැති දේවල් අර මවාපාලා ප්‍රශ්න වෙන තැනකට ගෙනියන එක තමයි මේ ආණ්ඩුව කරන්නේ. ඉතින් ඒක අපි ඒවට විසඳුම් හොයන්නේ නැතුව මං හිතන්නේ මේ රජයට කියන්නේ දිගු කාලින විසඳුම් වලට යන්න පුළුවන්. මොකද කෙටි කාලින විසඳුම් හොයන්න එපා. ඉතින් කෙටි කාලින විසඳුම් හොයන්නේ නැහැ. අපි හිතනට වැඩිය මේ අර්බුදේ බරපතලයි. ඒ වගේම තමයි අර්බුදයේ බරපතලකම ජනතාව එක්ක කරන සංවාදය කොච්චර නිවැරදිද කියන එක ප්‍රොෆෙසර් අනිල් කිව්වා වගේ. දැන් මෑත කාලේ කිව්වා එකපාර ආහාරින්ගයක් ඇති වෙනවා කියලා. දැන් ඇයි මේ කියන්නේ ආහාරින්ගයක් ඇති වෙන්නේ නැහැ කියලා? දැන් ආහාර ඇමති කියනවා නෑ එහෙම දෙයක් නෑ. අගමැතිතුමා කියනවා ආහාරින්ගයක් ඇති වෙනවා කියලා. මේකම පාර්ලිමේන්තුවේ. අර්බුදය. හරිද? ඒතර ඒ අර්බුදය ඇති වෙනවා කිව්ව හැටි මොකද්ද කරේ? අර මාකට් වල තිබිච්ච හාල් ටික ඔක්කොම එකතු කරා. ඒ හොඳම වැඩේ තමයි පොළොන්නරුවේ වී නැහැ නේ. වුන් කියනවා කොළඹින් ලොරි ගණන් ගිහලා වී අරගෙන ආව කොළඹට. මොකද සල්ලි තියෙන කට්ටිය මේක එකතු කරනවා. ඒතර මේ අර්බුදේ කියන්නේ මේ සැකේ නිර්මාණය කරන්නේ අපිමනේ ආණ්ඩුවමනේ. පෙට්‍රල් නැහැ කිව්වට පෙට්‍රල් එකතු කරා. ගෑස් නැහැ කිව්වම ගෑස් දැන් ඊයේ අනුරාධපුරෙන් ආවම ගෑස් සිලින්ඩර් 600ක්. දැන් ජොන්ස්ටන් ෆර්නෑන්ඩෝ ඇමතිවරයාගේ ගෙදර ගිනි තියෙනකොට සහ තුෂාර ඒ නගරාධිපතිගේ ගෙදර ගිනි තියෙනකොට අල්ලගන්නේ ගෑස් සිලින්ඩර් ගොඩක්. පුරවලා. ගිනි තිබ්බ ගෙවල් අපේ ඇමතිවරුන්ගේ ගෙවල් වල අහුවෙන්නේ පොහොර ගෝනේ. එහෙම තමයි හංගන් හිටියේ. එතකොට එහෙම හංගන් ඉන්නකොට මේ වෙළඳපොළ අස්ථාවරතාවය ඇති වෙනවා. ඉතින් අපි ඒ නිසා ජනතාව අනවශ්‍ය විදියට බය කිරීම නෙමෙයි. මොකද අපි කැමති නැහැ පාලකයෝන් අපිට ප්‍රශ්න ගේනවට. අපි පාලකයෝපත් කරන්නේ අපිට ප්‍රශ්න විසඳ ගන්න බැරි ඉඳනේ. ඕන් ඇවිල්ලා කියන්න ඕනේ අපිට ආහාර අර්බුදයක් තියෙනවා අපි ඒකට විසඳුමක් දෙනවා. එහෙම නැත්නම් අපිට ඇවිල්ලා කියනවා නම් ඒක දෙවේලක් කන්න තුන් වේලක් කන එක නවත්තන්න කියන එක කියනවා නම් මම හිතන්නේ එහෙම ඒකට අපිට ආණ්ඩුව ඕනේ කියලා. ඉතින් ආණ්ඩුවේ වගකීම ආණ්ඩුව තේරුම් ගන්න ඕනේ. මේ රටේ ප්‍රශ්නේ මොකද්ද කියලා ආණ්ඩුව තේරුම් ගන්න ඕනේ. ජනතාව ඉල්ලන දේ මේ ආණ්ඩුව තේරුම් ගන්න ඕනේ. එහෙම නැත්නම් දැන් අපි 225 එපා කියලා තියෙනවා. ඔය එපා කියලා ආයසරයක් අපි අර පොඩි එක තැනකට ආවා. කියන්නේ යම් ආකාරයක අපි තුවා රයිට් බැසිල් රාජපක්ෂ ගියා, මහින්ද රාජපක්ෂ ගියා. ජනතාව පොඩි මධ්‍ය තැනකට ඇවිල්ලා ඉන්නවා. හැබැයි මේ පීඩනයේ දිගින් දිගටම ගියොත් එහෙම මම හිතනවා මේ මම කිව්ව ජනතාව ඊටාම ඉක්මනින් කොළඹට එනවා. එදාට ඕක කාටවත් නවත්තන්න බෑ. මොකද ඔය එන සෙනඟ නවත්තන්න බෑ. ඉතින් එහෙම වුණොත් එහෙම මේ රට කොයි තැනකින් නවතීද අවසානයේදී මේක මිලිටරිකරණ එකට යයිද? කොතනින් නවතීද කියලා අපිට හිතා ගන්න බෑ. ඇත්තටම අර මේ මහාචාර්ය අනිල් ප්‍රනාන්දු මැතිතුමත් කිව්වා දැන් අර මේ හැම විසඳුමක්ම ක්‍රියාත්මක කළ හැක්කේ මේ දේශපාලන පසුබිම යම් ආකාරයක ව්‍යාකරණ ස්වභාවයෙන් මිදුණොත් කියලා. දැන් ඔබතුමත් සිහිපත් කළා දැන් අරගලයක් ක්‍රියාත්මක වෙනවා ජනතාව පීඩාකාරී තත්ත්වකින් මේ පීඩාකාරී තත්ත්වෙ මුදව ගන්න තාම සමත් වෙලා නැහැ. ඒ අතර ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණ සම්බන්ධව තියෙනවා. එක්තරා අතකින් බැලුවොත් දැන් අපි කිව්වොත් සමහර යනකොටස් ඔය අරගලයේ නිරත වෙන පිරිස් දේශපාලන ප්‍රතිසංස්කරණ ඉල්ලන කට්ටියකුත් ඉන්නවා. හැබැයි මේ ඉල්ලන තරමට මේ ගේන්නේ. හැබැයි ගේන්න පුළුවන් තරමට තමයි යෝජනා කරලා තියෙන 21 වෙනි ව්‍යවස්ථා සංශෝධනය තුළ උනත් අර ඔබතුමා සිහිපත් කළ ආකාරය 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ තිබුණු ලක්ෂ්‍ය නැවත ගේන්න උත්සාහ ගන්නවා. දැන් ඒ ඉබෙන උත්සාහ ගැනීම අපි සම්පූර්ණයෙන් ප්‍රතික්ෂේප කරන්න පුළුවන් ද මහාචාර්යතුමා? 21 ඒවා දැන් තුනක් තියෙනවනේ. ඔව්. එකක් ආණ්ඩුව ගේනවා, එකක් අර ස්වාධීන වෙච්ච මන්ත්‍රීවරු ගේනවා, තව එකක් ගේනවා සජබෙන් ගේනවා. මේ 21 ඒවා ගොඩක්. අපි දන්නේ මොන 21ද කතා කරන්නේ. අපි දැන් කියමු අපේ ඇමතිතුමා දැන් අපි දාපේක කියලා විජේදාස රාජපක්ෂ මහත්මයා කියලා ගෙන අපි 21 කියමු. දැන් ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ මොකක්ද? දැන් ජනතාව ඉල්ලුවේ ගෝඨාභය රාජපක්ෂට යන්න කියලා. 21කින් මොනවද යෝජනා කරන්නේ? ඒකෙන් ඇත්තටම දැන් කියන්නේ 19 තත්ත්වයට පත් කරනවා කියලා තමයි කියන්නේ. 19ට වඩා ගොඩක් පල්ලෙහා මට්ටමක 21 තියෙනවා. ඉතින් දැන් ජනතාව ඉල්ලුවද 19 ගේන්න කියලා. දැන් මම අදහස් කළේ මහාචාර්යතුමනි අපි කිව්වොත් දැන් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට යන්න කියන්නේම දැන් විධායක ජනාධිපතිවරේ බලතල 20 වෙනි සංශෝධනය තුළ වැඩි කරගෙන අසාර්ථක පාලනයක් නිසානේ අපි
පුද්ගලයා හැටියට නොගත්තත් ධූරයේ සම්බන්ධයෙන් ගත්තාම ඒ ජනාධිපති ධූරයේ තියෙන බලතල විස්තර වඩා අඩුවීමක් වෙනවා නම් ඒක යහපත් නැද්ද කියලා මම කියන්නේ. බලතල අඩුවීම හරි. නමුත් ඔය ඇත්තටම ව්‍යවස්ථා සංශෝධනයේ ප්‍රතිඵලය ඕක නෙමෙයි. ව්‍යවස්ථා සංශෝධනය ගැන තේරුම් ගන්න පුළුවන් හොඳම දේ තමයි දැන් අපි ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට ණය ඉල්ලනකොට ඒක සම්බන්ධයෙන් ලියවිලි ගණනාවක් IMF එකට යනවා. ඒ අතර ප්‍රොෆෙසර් හූල්ගේ ලෙටර් එක සහ විශේෂයෙන්ම Human Rights Watch ආයතනයේ ලියපු ලියුම අද වෙබ් එකේ තියෙනවා. අප්‍රේල් 4 වෙනිදා වුන් ලියුමක් ලියනවා. අනේ ලියුමේ තියෙනවා මේ 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය නිසා මේ රටට ආර්ථිකමය වශයෙන් වෙච්ච කරදර සහ හානි. උදාහරණයකට වුන් කියනවා ලංකාවේ අගමැති කාර්යාලය සහ ජනාධිපති කාර්යාලය විගණනය කළ නොහැක. ඇයි? ඊළඟට කියනවා ආරක්ෂක වියදම් දරනකොට ආරක්ෂක වියදම් රහස්‍ය වියදම් නම් අපි දැනගන්න ඕනේ බජට් එකෙන් වැඩිම වියදම් කරන්නේ ආරක්ෂක වියදම් වලට. ඒ වියදම රහස් සේවාවක් කියලා පිළිගන්නවා නම් ජනාධිපති සහ මුදල් ඇමති පිළිගන්නවා නම් ඒ ගනුදෙනුව සාධාරණයි කියලා ඒක ඕවර්සයිට් කරන්න බෑ ඔට්ටෝ ජනරල්ටවත් පාර්ලිමේන්තු එකටවත්. දැන් කවුද ජනාධිපති මුදල් ඇමති කියන්නේ අයියේ මල්ලි. මතක් වෙනකම්. හරි. ඒතොර මේ 20 වෙනි සංශෝධනය තුල තිබිච්ච මේ දූෂණ අපි කතා කරන්නේ. එහෙම නැත්නම් බලතල පිළිබඳ නෙමෙයි. දැන් ගෝඨාභයගේ බලතල පිළිබඳ මම හිතන්නේ මහ ලොකු ප්‍රශ්නයක් අපිට තිබුණා කියලා. හැබැයි මේ 20 ඇතුලේ තිබිච්ච දූෂණ ගැන. ඒක එක තැනක කියවෙනවා. දැන් ජාත්‍යන්තර වෙළඳපොලේ තෙල් නැවක් යන්නේ මිලියන 35යි. හැබැයි කොළඹ හාබරයකට එනකොට මිලියන 50යි. ඒතර ඒ මිලියන 15ට මොකද වෙන්නේ? මේ ඔක්කොම යටත් වෙන්නේ අපි ගෙනාව අලුත් මුදල් පනතක් මේක යටතේ. ඒ මුදල් පනත ඇතුලේ කළු සල්ලි සුදු කරන්න ඕන තරම් අපි අවස්ථාව දුන්නා. ඊට පස්සේ අපේ තිබිච්ච ස්වාධීන කමිෂන්ස් ඔක්කොම නැති කරා. නේ? රාජ්‍ය සේවා කොමිසම, පොලිස් සේවා කොමිසම ඔක්කොම. අද පොලිස්පති ඇවිල්ලා කියනෝනේ මේ ඉන්න පොලිස් ඒ නිලධාරීන් 182කින් බහුතරයක් මේ සුදුසුකම් නැති අය දැම්මේ කියලා. ඇමතුරුන්ට ඕන විදිහට. මෙන්න මේකයි අපි එපා කිව්වේ. එහෙම නැතුව ජනාධිපතිගේ බලතල පිළිබඳ මහ ලොකු ආර්ථික අර්බුදයක් අපිට නැහැ. හැබැයි මේක තුල වෙන දූෂණ වංචාවන් නිසා තමයි ආර්ථික අර්බුදය ආවේ. ඒකයි මම කිව්වේ 21 නෙමෙයි. අපි කරන්න තිබුණේ මෙන්න මේ වැරදි නිවැරදි කරන්නේ. බොහොම ස්තුතියි ශ්‍රී ලංකා වයඹ විශ්වවිද්‍යාලයේ කළමනාකරණ සහ මූල්‍ය පීඨයේ මහාචාර්ය අමින්ද මෙත්සිල පෙරේරා මහත්මයාගේ අදහස. මගම තී සමගම අපේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ අධ්‍යයන සහ වාණිජ්‍ය විද්‍යාපීඨයේ මහාචාර්ය දයානන්ද අම්බලන්ගොඩගේ මැතිතුමාට අවස්ථාව ලබා දෙන්න අදහස් තිබෙනවා. මම හිතන්නේ විසඳුම් ගැන සෑහෙන කතා කරා. නමුත් මම පොඩ්ඩක් ඒක ඊට වඩා මම එකඟයි ඒවට ඇත්තටම මේ අදහස් වලට. මම හිතනවා අපි මුලින්ම කළ යුත්තේ ට්‍රස්ට් බිල්ඩින් කියන්නේ විශ්වාසය ඇති කරන්න. ඒකට හේතුව තමයි මේ ආර්ථික අර්බුදයෙන් ගොඩ ගන්න නම් මේ රටේ පුරවැසියෝ මිනිස්සු එකතු වෙලා ටීම් එකක් විදිහට වැඩ කරන්න ඕන. එතකොට ට්‍රස්ට් බිල්ඩින් එක හරහා තමයි ටීම් වර්ක් එක එන්නේ. ඒතර අපි ඊට කලින් කතා කරා ආර්ථික අර්බුදය, දේශපාලන අර්බුදය, සමාජීය සංස්කෘතික අර්බුද ගණනාවක්. හැබැයි මේ අර්බුද ගණනාවෙන් টপ ප්‍රයොරිටි තියෙන දේශපාලන අර්බුදය. ඒ නිසා මම විශ්වාස කරනවා ඉස්සෙල්ලම විසඳන්න ඕන දේශපාලන අර්බුදය. මොකද්ද මේ දේශපාලන අර්බුදය කියලා කියන්නේ? අපි ගත්තොත් අපි දන්නවා 69 ලක්ෂයෙන් 3/2 බලයක් සහිතව විධායක ජනාධිපති පත් වෙනවා 2019. එතුමා 21කින් අර කිව්ව විදියට එතුමාට තවත් බලය එක රාශී කරගන්න. 20න් එතුමා තවත් බලය එක රාශී කරගන්න. එතකොට ඒකෙදි සාමාන්‍ය ජනතාව පවලස් වෙනවා. මේක තේරුම් ගන්න කාරණේ එකයි. ඒතර එහෙම නීත්‍යානුකූල බලයක් එතුමාට එනකොට මේ ආර්ථික අර්බුදය හරහා go home කියන සංකල්පය එනවා. එතකොට වෙන්නේ මොකද්ද? අර නීත්‍යානුකූල බලය අවිධිමත් උද්ඝෝෂණ හරහා අරගලා හරහා ප්‍රතික්ෂේප කරනවා. ඒතර දේශපාලන අර්බුදයේ එක ලක්ෂණයක් තමයි ඒක. ජනාධිපති ඉන්නව අගමැති හැංගෙනවා. රටේ අගමැති ඇත්තටම ජනතා අරගලේදී හැංගෙනවා. එතකොට අර බලය අපි කියන්නේ ඩයිලූට් වෙනවා. ඒ කියන්නේ ඒ බලය තුනට වඩා බලයක් නැති වෙන. එතන අර්බුදයක් වෙනවා. ඊළඟ දෙක පාර්ලිමේන්තුව ආරම්භ කරන්න අද පාර්ලිමේන්තුව ගත්තොත් මම හිතන්නේ අපිට තියෙන්නේ විකෘති පාර්ලිමේන්තුව. ඒතර පාර්ලිමේන්තුව ඇතුලේ අපි ඉස්සර දැක්කේ පක්ෂ විපක්ෂ. දැන් ස්වාධීනයි. ඒතර ස්වාධීනයි කියනකොට ආණ්ඩු පක්ෂයත් ස්වාධීන වෙලා. විපක්ෂයත් ස්වාධීන වෙලා. ඒතර මට හිතෙනවා මේ පාර්ලිමේන්තුව විකෘත වීම දේශපාලන අර්බුදය නිරූපණය වෙනවායි කියලා.
තුන්වෙනි කාරණය තමයි මේ අර්බුදයේදී ඒ කියන්නේ ආණ්ඩුව බලන ඒගොල්ලන්ගේ පැවැත්ම ලෙජිටිමසි එක තහවුරු කරගන්න. පැවැත්ම තහවුරු කරගන්න. ඒතර පැවැත්ම තහවුරු කරගන්න තමයි එක බෝල එන්නේ. 21 වෙනි ව්‍යවස්ථා සංශෝධනය. ඊළඟ මට මතකයි මෑත ලේටස් එක තමයි ඇමතිවරයෙක් කියන මේ 9 වෙනිදා අරගලයේ පිටිපස්සේ හිටියේ පන්සල් වල හාමුදුරුවෝ සහ පූජකවරුන් කියලා. ඒතර ඒක යනවා මේ එකක් විදියට. අර ප්‍රොෆෙසර් අනිල් කිව්වා වගේ බෝලේ කතාව එළියට එනවා. ඒ විදියට ඒ වගේ process වෙනත් මාතෘකා එනවා. ඒවා සංකල්ප. හැබැයි සංකල්ප වල value එකක් නැහැ. valueless සංකල්ප මිනිස්සු අරගෙන යනවා. ඒකෙන් තමයි අර දේශපාලන අරුබුදේ පොඩ අර පවත්වාගෙන යන්නේ. ඉතින් මම මේ කියන්න උත්සාහ කරේ දේශපාලන අරුබුදේට විසඳුම මොකක්ද එහෙනම්? පාර්ලිමේන්තුව විකෘති නම් ජනතාවත් කියනවා මේක එපයි කියලා ජනතාවට වරමක් දෙන්න ඕන අලුත් ආණ්ඩුවක්පත් කරගන්න. දැන් ප්‍රශ්න තිබෙන්නේ මහාචාර්යතුමනි දැන් අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අනුව මේ වෙලාවේදී මහමැතිවරණයක් තියන්න තිබෙන එකම ක්‍රමය තමයි පාර්ලිමේන්තුව මගින් යෝජනාවක් සම්මත කර ගැනීම. එහි 225න් එක දේශපාලන පක්ෂයකටවත් නොහැකි වුණේ එවැනි යෝජනාවක්වත් දෙන්න. ඒක තමයි මම කියන්නේ. අන්න ඒකට ඊළඟට ක්‍රමවේදය. දැන් මම කියන්න උත්සාහ කරන අදහසනේ. එතකොට පාර්ලිමේන්තුව ඇතුලේ අපි කියන සමහර කියන අන්තර්කාලීන මොන නැම දැම්මත් මොකක් හරි එකක් හදාගෙන හැබැයි ඒකට පොඩි ජනතා කවුන්සිලයක් ජනතාවගේ ඒ කියන්නේ ජනතාවත් එක්ක ඔබ්සර්ව් වෙන ගවර්න් වෙන විදියට පොඩි වැඩ පිළිවෙලක් එනවා. ඉතින් මම කියන්නේ පළවෙනි පියවර තමයි මිනිස්සුන්ට ඡන්දයක් දෙන්න ඕන හැකි ඉක්මනට. නෑ අත මම දැක්කා ඔබතුමාගේ අදහසම දේශපාලන පක්ෂ වලත් අදහස් හැටියට ඉදිරිපත් වෙලා තිබෙනවා මහ ජනතාව ඉදිරියට ආ යුතුයි කියලා. අද පාර්ලිමේන්තු නියෝජනය කරන දේශපාලන පක්ෂ නායකයන් පවා කියන්නේ ජනතාවට දැන් ඉඩ දෙන්න ඕනේ මේක මේ අලුත් බලයක් ඇති කරගන්න කියලා. නමුත් ඒ කියන කට්ටියට පාර්ලිමේන්තු යෝජනාවක් ගේන්න බැරියයි. එතන පේනව නේද මේ අදහස් ප්‍රකාශ කිරීම එළිය ප්‍රකාශ කිරීම අවංක චේතනාවෙන් කරන එකක් නෙමෙයි කියලා. ඔතෙන්ට පොඩි එකතු කිරීමක් කළොත් ඇත්තටම මේ කමක් නෑ. දැන් ඇත්තටම යෝජනාවක් ගෙනල්ලා මේක ඇත්ත නීති අනුකූල පැත්ත ගත්තොත් සම්මත වුණත් ඒ සම්මත වුණාට එකත් අවසානයේ විසිරුවා හැරීමේ බලය එන්නේ ජනාධිපතිවරයා අතර. නෑ බලපෑමක් හරි. ඔව් බලපෑමක් හරි. නමුත් ඒක කරන්නත් ආණ්ඩුවේ බහුතරය තියෙන්න එපා. දැන් අපි හිතන්නකෝ විපක්ෂයේ වුණත් දැන් මේක සමහර දේවල් තියෙනවනේ මේ වගේ දේශපාලන තත්ත්වයක් නිර්මාණය වෙන තැනකදී වෙන යෝජනාවක් ගෙනෙන්න කලින් අපි කොහොම කළත් ඒ එකඟතාවයක් තියෙන මේකට අවශ්‍ය අනුමැතිය ලබා ගන්න පුළුවන්ද කියලා. ඉතින් දැන් තියෙන තත්ත්වයේදී වැඩි ඒක නම් කිව්වේ මේ අර්බුදයේ නිර්මාණය වුණාට බහුතරය ආණ්ඩුවේ අතර තියෙනවා. ඒක මතු පිටින් නොපිනුනාට සුවාදීන විදියට ඒ නිසා ඒ බහුතරේ අන්න ඒක මම දැනගන්න. ඒ කියන්නේ මේ ස්වාධීන වුණා ආණ්ඩුවේ කට්ටිය ස්වාධීන වුණත් විපක්ෂ කට්ටිය ස්වාධීන වුණත් ඒක අතර එතන බහුතරේ අවංක චේතනාවකින් වුණාද කියත් ප්‍රශ්නයක් තියෙනවා මේ වගේ යෝජනාවක් දෙන්න. මගේ අර විකෘති කියන වචනේ තේරුම ඇත්තටම කියනවා නම් තාම බලයේ තියෙන්නේ ගෝඨාභය රාජපක්ෂට. එයා තමයි මේක හැන්ඩල් කරන්නේ. ඒතරයි කතාව. එතකොට ජනතාව මං කියනවනම් මේක එපයි කියලා ජනතාවට ඉතින් අවස්ථා ප්‍රජාතන්ත්‍රවාදී රාම ඒගොල්ලන්ට අවස්ථාවක් අපි දෙන්න ඕන නේද මේ අලුත් එකක් පිට. අනිත් ප්‍රශ්නේ තමයි දැන් අපි ගත්තොත් දැන් මේ තියෙන තත්ත්වයක් එක්ක මේ ආර්ථික තත්ත්වය බලද්දී අපිට පේන්නේ දැන් ඔබතුමා කියන සමහරලාට මේක අතිශෝක්තියක් කියන නමුත් ප්‍රශ්නයක් තිබෙනවනේ මහා ඡන්දයක් වගේ දෙකට යන්න තරම් අපිට හැකියාවක් ශක්තියක් මේ වෙලාවේ තිබෙනවද? එහෙම යාම තුල මේ තිබෙන මේ ප්‍රශ්න මේ පෝලිං ප්‍රශ්න හැම එකම දැනෙන ප්‍රශ්න පීඩාකාරී තත්ත්ව වලට විසඳුම් දීම තවත් ප්‍රමාද වෙනවා නේද? ඔව් ඒක අපි කියන්නේ ඉස්සෙල්ලාම මම කියන්නේ ඉස්සෙල්ලාම මේකට දේශපාලන අර්බුදයට උත්තරයක් ඕන. දෙවෙනි කාරණය නෑ ඒ දේශපාලන අර්බුද උත්තරය ඔබතුමා දැන් කියේ ඡන්දෙන් ඡන්දයට යන්න දැන් අර මතු පිටින් අවස්ථාවක් දෙනවා. මම කියන්නේ දැන් මතු පිටින් ඒතර ජනතාව තවත් පීඩාවෙන් ඉන්නවනේ මේ ඡන්ද ව්‍යාපාරී වේලා දෙයක් වෙනකම්. මෙහෙමයි මම හිතන්නේ මෙන්න මේක අපි බැලුවොත් මම හිතනවා මේ අමිතරත් මේක එකතු කිරීමක් කරන්න පුළුවන් වෙයි කියලා. මෙන්න මේ ඡන්දයකට යන්න බෑ කියන තර්කය හදන්නෙම ඡන්දයට යන්න ඕනේ නැතුව මේ බලය කැටගෙන ඉන්නේ. ඇත්තම ඡන්දයක් පවත්වන්න මොකද්ද බැරි අපහසුව නිලධාරී සම්බන්ධ කරගන්න පුළුවන්. මුදල් මේ වියදම් ගියත් අවසාන වශයෙන් මම හිතන්නේ බිලියන 13ක් වගේ තමයි මිලියන 500ක් වගේ නේ මිලියන 500ක වගේ ප්‍රමාණයක් තිබුණේ. සමස්තයටම එකතු කරලා ගත්තාම තියෙන ප්‍රමාණය. ඒක අපි මේ ඡන්දයකට අප කියන්නේ හිතම කියන එක නෙමෙයි අපි සාකච්ඡා කරලා මොකක් කර ක්‍රමවේදයක් දාලා මාස 6ෙන් අවුරුද්දෙන් කියන එක කතා කරන්න පුළුවන්.
හැබැයි ඊටාම පැහැදිලි ඡන්දයකට නොයා මේ අරාජිකත්වයේ අවශ්‍ය ගානේ ගෙනියන දවස ගානෙම ඡන්දයකට වඩා වැඩි හානියක් රට ආර්ථිකයට කරන එක මම කියන්නේ. සමස්ත ජනතාවට වෙන පීඩනය මිනිස්සුන් තේරුම් ගන්න ඔබට වාසි ඉක්මනින්ම ඡන්දයක් තියලා මේක තව දෙගුණයක් පීඩම් කරලා ඡන්දෙ දුන්නත් අර පීඩනය අඩු. මොකද මිනිස්සු ගාවට මේක එන්නේ පස්සේ කොහොමද එන්නේ? බදු වැඩි කරනවා, මිල වැඩි කරනවා, මිනිස්සුගේ සේවා ටික කපනවා. ඒ කියන්නේ සාමාන්‍ය ජීවිතයේ අවුල් කරාට පස්සේ ආමය ඡන්දේ තියන්න බෑ කියන තර්කේ ওই තර්කෙට ගියොත් ලංකාවේ මේ දූෂිත ක්‍රමය අරගෙන යන කවදාකවත් ඡන්ද තියන්න බැරුව යනවා. ඒ කියන්නේ කොහොමද? මේ බැංක් කොහොමද ඡන්ද තියන්නේ? අපිට දැන් හදාගන්න කොහොමද ඡන්දේ? මම කියන්නේ දේශපාලන අර්බුදයට විසඳුමක් ඕන. එහෙම නැත්නම් මේ අර්බුදයෙන් ගොඩ එන්න බෑ. ඒක තමයි number 1 priority එක තමයි. ඒකට විකල්ප නැහැ. පිරවැද්දරලා මොන පිරවැද්දරලා හරි කරලා මේකට විසඳුම ඕන. දේශපාලන අර්බුදයට විසඳුම ඕන. දැන් IMF කියන්නේත් ඒක විසඳන් එන්නේ කියලානේ. ලෝකයේ මිනිස්සු කියන්නේත් එහෙමයි. අපේ විදේශගත ශ්‍රමිකයෝ කියන්නේත් ඕකම තමයි. දැන් දේශපාලන අර්බුදය කියලා මෙතන විග්‍රහ වුණේ පාර්ලිමේන්තුවේ තියෙන සංයුක්ත ප්‍රශ්නේ නෙවෙයි. මහජන අරගල. මහජනතාවගේ පීඩාව. ගැටුමක් තියෙන කොන්ෆ්ලික්ට් එකක් තියෙනවානේ. බලයෙන් මීට පත් කර එකයි දැන් කියන ජනතාව 2019 ජනතාව කිව්ව එකයි දැන් ජනතාව කියන එක අතර වෙනසක් තියෙනවා. ඒ නිසා මේකේ පැවැත්ම පිළිබඳ ඒ කියන්නේ ඒගොල්ලන්ට තියෙන මම කියන්නේ මේකට සුද්ධ වූ අයිතියක් තියෙනවා. දැන් ජනතාව වෙන බලයක් වෙන කතාවක් කියන්නේ. ඒ විශ්වාසයේ බිඳ වැටිලා දැන් ඔය මේ විවස්ථාවේ මේකට අවස්ථාවක් නිසා තමයි මෙයා මේක ඇදගෙන යන්නේ. ඒක සංඛ්‍යා දත්තයක් මම මේකට ඉදිරිපත් කරන මේ විශ්වාසය කැඩිච්ච තැනට දැන් අපි දන්නෝනේ ඩොලරේ රුපියල් 203 තිබිලා ඉවරලා මේක අතහැරපුවාම දැන් 300 ගානට 400ක් දීලා ආයෙ ටිකක් පල්ලෙහාට ආවනේ. එතකොට විදේශීය රටක අපේ ලංකාවේ උපේන අයට දැන් තර්කයක් හැදෙන්නට ඕනේ. තව දුරටත් මේක දැන් යම් ලිහිල් කිරීමක් කරපු නිසා ওই ගානේ තේවි එක්ක පල්ලෙහාට ඒවි. ඒ වගේම දැන් අර මේ කළු කඩේ බැංකුවේ අතර ලොකු වෙනසක් නැහැ. කලින් වගේ. එහෙනම් සල්ලි එන්නේ බෑ. ඇයි ඒවත් නැත්තේ? දැන් බලන්න ඊයේ වාර්තාව දැක්කා අප්‍රේල් මාසයේදී ගිය අවුරුද්දේ අප්‍රේල් මාසයට සාපේක්ෂව මැයි මාසයට මාර්තු මාසයට සාපේක්ෂව පල්ලෑ ගිහිල්ලා තියෙනවා. ඒ නිසා ප්‍රවෘත්ති වල ලියනවා මැයි මාසයේ වැඩි වෙලා තියෙනවා. මැයි නෙවෙයි අප්‍රේල් මාර්තු මාසයේ වැඩි වුණා කියන අප්‍රේල් මාසෙක කතා කරන්නේ නෑ. අප්‍රේල් මැයි එකක්. කොහොමද අන්තිමට ආපු එකේ තව අඩු වෙලා. ඒක මම කියන්නේ මේ විශ්වාසය ගිලි වුණාම ඒගොල්ලෝ සමහර අය මේ තව වැඩි වෙයි කියන බය. නමුත් අර එවන්න මේ ඒගොල්ලන් ඒ වෙන සැලටින් මේ අපිට විදේශී අංශය දියුණු කරගන්න භාවිත කරන්න පුළුවන්. නමුත් මිනිස්සුන්ට හැඟීමක් තියෙනවා මෙහෙම දූෂිත මේ වගේ තත්වයකදී අය අපි ඉවන්නේ කියලා. ඕකම තමයි මම හිතන්නේ මේ දේශපාලන කතාව කියන්නේ. ඒ වෙනස් කරමින් විශ්වාසයේ තහවුරු වෙන තත්වයකට අපි ඉඳ දෙමු. ඒකට ඕනේ ඊළඟ ආර්ථික විසඳුම. එහෙම බල සම්පන්න ඒ කියන්නේ ස්ටැබිලිටි රජයක් පාලකයක් පත්තුන් නැත්තම් ඊළඟ ස්ටෙප් වලට උත්තර නැහැ. එතන ඊළඟ කාරණේදී මම කියන්නේ දැන් අපේ ප්‍රශ්නේ තියෙනවානේ ආනයන අපනයන පරතරය. අයවැය පරතරයක් තියෙනවා. ඒතර අපි කියලා තියෙනවා කලින් පටිතද කරගන්න. මොකද මේ පටිතද කරගන්නේ කියන්නේ තේරුම. එතකොට ජනතාව විශ්වාසය ඇති කරලා ඒකරාශී කරලා ඒක ජනතාවත් එක්ක සාකච්ඡා කරන මගේ නම් අර්ථය තමයි ආදායමට ගැළපෙන විදිහට විදම සකස් කරන්න. අපනයන ආදායමට ගැළපෙන විදිහට ආනයන විදම කරන්න ඕනේ. මේක තමයි පටිතද කරගන්නවා. එතකොට මොකද වෙන්නේ? මිනිස්සුන්ට කැපකිරීම කරන්න. හැබැයි ඒක කරන්න බෑ අර ජනතාව බල සම්පන්න කරන ජනතාව විසින් පත් කරන ආණ්ඩුවක් නැතුව. ඒකයි මම කියන්නේ. ඒක ටිකක් කට්ට කන්න මේ ආර්ථික අර්බුදයෙන් අපි කිව්වට මේක එන සංකීර්ණ කතාවක්. මේකෙන් ගොඩ එන්න බෑ. දැන් මට මතකයි සමහර රටවල් වල ආර්ථික අර්බුදයෙන් ගොඩ එනකොට එක ආණ්ඩුවක් පත් වෙනවා. මාස 6න් ඒ ආණ්ඩුව ආයෙ වැටෙනවා. තව ආණ්ඩුවක් එනවා. ඒ ආණ්ඩුවත් වැටෙනවා. මට මතකයි බ්‍රසීලයේද කොහේ. එහෙම මේ ආණ්ඩු බිඳ වැටිලා තමයි මේගොල්ලෝ මේ වෙනකොට මේ වෙන්නේ. ඒ නිසා මම කියන්නේ මේ ආර්ථික අර්බුදයෙන් ගොඩ එන එක අපි කටින් කියන වගේ ලේසි නෑ. මේ ජනතාවට ලොකු කැපකිරීමක් කරන්න යනවා. ඉතින් ඊට අමතරව ඒවට අපිට දැන් අර මම කිව්වට මම කියන්නේ මේ පටිතද කරනවා කියන එකේ නියමාර්ථය ඔන්නෝක තමයි මට නම් තියෙන්නේ. අපි ආදායමට වියදමට ආදායමට සරලන විදිහට වියදම් කරනවා. අපනයන ආදායමට සරලන විදිහට ආනයි. ඒකට ප්‍රයොරිටයිස් කරන්න වෙනවා. කියන්නේ අපි මුලින් කළ යුත්තේ මොනවද කියලා අපි ඒව සාකච්ඡා කරලා ඒවා කතිකා කරන්න. ඒක තමයි ලොජික් එක මේකෙන් ගොඩ එන්නේ. ඒතර ඒක කරන්න බෑ නිකන්. ඒතකොට ජනතාවාදී ආණ්ඩුවක් එන්න ඕන. ජනතාවට විශ්වාස වෙන්න ඕන. අනිත් පැත්තෙන් මම හිතන්නේ විදේශ සම්බන්ධ ශක්තිමත් කරලා විදේශ රටවල් වලට විශේෂයෙන් ජාත්‍යන්තර
සංවිධාන වලට මේක සාකච්ඡා කරලා ගිහිල්ලා ඒගොල්ලන්ගෙන් සහන ගන්න පුළුවන් නම් ඒගොල්ලන්ගේ මොන හරි අපට මුදල් ප්‍රතිපාදන ලබා ගන්න පුළුවන් නම් ඒවට කටයුතු කරන ඊළඟට අපේ විදේශ ශ්‍රමිකයෝ වෙනම ආමන්ත්‍රණය කරන්න ඕන. ඒගොල්ලන්ත් එක්ක වෙනම සාකච්ඡා කරන්න ඕන. ප්‍රශ්නේ පැහැදිලි කරන්න ඕන. ඒතර ඒගොල්ලන්ගෙන් මං හිතන්නේ අපට යම් රෙමිටන්ස් ලබා ගන්න පුළුවන්. ඒක තමයි ආයුධ වන්නේ. ඒක කාරණේ. ඉතින් ඊට අමතරව මම මේක ටිකක් ආවිත් කතාවක්. දැන් බදු ගෙවන්නන්ට අපි ඉන්න ලංකාවේ මහා පරිමාණ සමාගම් 64ක් ඉන්නවා. අපිට බැරිද ඒගොල්ලන්ගේ ඇඩ්වාන්ස් එකක් ගන්න ඉන්කම් ටැක්ස් එකේ. ඒගොල්ලන්ට අපිට මේ කතාව රැස් කරලා පැහැදිලි කරන්න. ඒ වගේ මම කියන්නේ අර මුදල් අර්බුදයට මොන හරි අපි විසඳුම් ගන්න. මොකද ඒගොල්ලෝ ගාව ධනෙ තියෙනවා. ඒතර අපිට ඒගොල්ලන්ගේ ඉල්ලීම් කරන්න පුළුවන්. ඒවට අනපනත් පාර්ලිමේන්තුවෙන් එන්න පුළුවන්. ඒ කියන්නේ ධනෙ තියෙන කට්ටියට ඇමතිකම්ම දෙන්න ඕනේ ඈ. ධනෙ තියෙන කට්ටියට ඇමතිකම්ම දීලා හරියන්නේ. ඉතින් මම කියන්නේ මේක නිකන් වෙනම කතා කළ යුතු කාරණාවක් නේ. මේක හරි ඉන්ට්‍රස්ට් කියන එක. සංකීර්ණ කතාවක්. මේකට ඇත්තටම කියනවා ආර්ථික අර්බුදයෙන් ගොඩ එන්න එකක් තමයි ආදායමට වියදම් විදියට අපි මැනේජ් වෙන්න ඕන. දෙවෙනි කාරණේ තමයි අපි වෙන මාර්ග වලින් අලුත් මාර්ග වලින් විකල්ප මාර්ග වලින් අපි මුදල් හොයන්න ඕන. ඉතින් ඕක තමයි සරල උත්තරේ. ඊට අමතරව මෙතුමන්ලා කිව්ව කතා සුළු පරිමාණ කර්මාන්ත නිෂ්පාදන වැඩි කිරීම කරන්න. ඊට අමතරව තව වැදගත් කාරණයක් කරන්න අපි ඉමීඩියට්ලි වගා සංග්‍රහය. රටේ මිනිස්සු එකතු කරලා විශේෂයෙන් ගොවි මොනවා හරි ක්‍රමයකට හදලා ඒගොල්ලෝ ඕගනයිස් කරලා ඒගොල්ලන්ට උපදෙස් දීලා කුෂිකර්ම දෙපාර්තමේන්තුවේ ඉන්නවා හැම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකටම කුෂිකර්ම නිලධාරියෙක් ඉන්නවා සංවර්ධන නිලධාරියෙක් ඉන්නවා ග්‍රාම සේවකයෙක් ඉන්නවා ඒගොල්ලෝ බල සම්පන්න කරලා ඒ හරහා වගා ක්‍රමයක් ක්‍රියාත්මක කරනවා. ඒකත් ටාගට් සහිතව ඉලක්ක සහිතව පැහැදිලි කරලා ඉතින් වැඩ කරනවා. ඉතින් එහෙම වුණොත් තමයි මේක ගොඩ ගන්න පුළුවන්. එහෙම නැතුව මං හිතන්නේ පාර්ලිමේන්තුවේ එහෙම මේ කතා කරයි කියලා දැන් මේ යන ක්‍රමයට අදහසක් එන්න බෑ. රැඩිකල් හරිත් පොඩි කට්ටක් කරන අමුතු තීරණ ටිකක් ගන්න ඕනේ. ඒවා මිනිස්සුන්ට ප්‍රසන්න වෙන්න පුළුවන්. ඒවා කතා කරලා මිනිස්සුත් එක්ක එකඟ වෙලා ලොකු ඩිබේට් එකක් ලොකු සාකච්ඡාවක් මිනිස්සුත් එක්ක යන්න ඕනේ. ඇත්ත කියන්න ඕනේ. ප්‍රශ්න කියන්න ඕනේ. දැන් කියන්නේ ප්‍රශ්නේ නෙමෙයි දැන් ප්‍රශ්නේ වෙන එකක්. යථාර්ථයෙන් අපි ඇත්තටම කියනවා අර කිව්වා වගේ රාජ්‍ය ආයතනවල ලොස් එක ඇති වෙන්න නියම හේතුව අපි තාම දන්නේ නැහැ. ඒවා හංගලා තියෙන්නේ. ඒ තොරතුරු ඔක්කොම වහනවා. දැන් අපි සමහරලාට පරීක්ෂණ කරන්න ගියාම සමහරලාට ඒ තොරතුරු අපිට දෙන්නේ නැහැ රාජ්‍ය ආයතන වල පහ. ඒක දෙන්න බෑ කියනවා. චෙයාමන් කැමති නැහැ කියනවා. චෙයාමන් සාකච්ඡාව. දැන් ඒ වගේ ප්‍රශ්නයක් අපි කිව්වොත් රාජ්‍ය මූල්‍ය පාලනය අධ්‍යක්ෂණය පාර්ලිමේන්තු සතු වගකීමක් නේ. ඒ පාර්ලිමේන්තුව වගේ ඒ ආයතනයකට බැරි ඇයි අන්න ඒ වගේ අඩුපාඩු හොයලා බලන්න. ඉතින් ඒවට තියෙනවානේ පාර්ලිමේන්තු තමයි මුදල් පාලන සම්බන්ධයෙන් තියෙන්නේ. නමුත් ඒවට කොමිටිස් තියෙනවා. කෝපා. ඉතින් ඒවයි රිපෝට්ස් අරන් බලන්න අද වෙබ් එකට ගියාම මං හිතන්නේ රිපෝට්ස් තියෙන 1000 ගණන්. මේ ආයතනයේ එහෙම මේ ආයතනයේ එහෙම මෙහෙමයි. ඉතින් මහා බැංකුව ඒ කියන්නේ බැඳුම් කර වංචාව. ඒක ඇක්ෂන් නෑ. ඉතින් මේ ක්‍රමයේ හැදීලා තියෙන්නේ මේ වාර්තා ටික මේ දවස්වලත් වෙනවා. දැන් උදාහරණ වශයෙන් දැන් මේ ඊයේ පෙරේදා මේ ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකේ සිද්ධිය අනුව මම හිතන්නේ සභාපති මේ වෙනකොට මම දන්නේ නීතිය අනුව මම නීති ශාස්ත්‍රඥ තුමාට ඉන්න බෑ ඔය විදියට. මෙතුමා කිව්වාගේ ඉල්ලස්සෙ බෑ. ඒකයි මම අර කලින් කිව්වේ විධායක ව්‍යවස්ථාවේ අධිකරණයයි මේ ඔක්කොම චක් බ්ලාස්ට් වෙලා තියෙන්නේ. ඇත්තටම මේක ජනතාව වෙනුවෙන් නෙමෙයි තියෙන්නේ. පාර්ලිමේන්තු කාර්ය සභාව ඉස්සරහා කියන ප්‍රකාශයක් පස්සේ ඇවිල්ලා මේ පීඩාකාරී මම දන්නේ මගේ යත්තේ මම නීති ශාස්ත්‍රයේ නේ මට තේරෙනවා මේ සාමාන්‍ය පුරවැසියෙක් කෙනෙක් යාට එහෙම ඉන්න බෑ එහෙම කතා කරන්න බෑ. ඊට පස්සේ ජනාධිපතිත් මාධ්‍ය ප්‍රකාශන නිකුත් කරනවා මම එහෙම කිව්වේ නැති එක. ඒතර එතුමා ඇවිල්ලා කතාවක් කියන මට ඇමති කිව්වෙත් නෑ ජනාධිපති කිව්වෙත් නෑ මේක ඉල්ලාස් කරගන්න කියලා. ඉතින් එතනින්ම පේනවා කියලායි කියලා. මම කියන්නේ මේ ඒ නිසා මේක හරි රටේ ජනතාව ඇත්තටම වෙලා තියෙන්නේ මේ මිනිස්සු රටේ මිනිස්සු මම නම් කියන්නේ එම්පවර් වෙලානේ පවර්ලස් අහිංසක මිනිස්සු අසරණ. ඉතින් හරි කනගාටුවක් අපිට මේ මිනිස්සු ගැන තියෙන එකයි. ඉතින් අපි මේ වගේ සංවාද රැල්ල එහෙම කතා කරන්නේ. අපි දැන් බැලුවොත් අපි අපේ රටේ අපි දැන් ඡන්දයක් තිබ්බ කියමුකෝ ජනවර්මක් වෙනුවෙන් අපි අවකාශ දාලා දුන්නා. දැන් මේ වෙනකොට සමහර දේශපාලන පක්ෂවල ස්වභාවය දන්නවා ආර්ථික ප්‍රතිපත්තිය මොකක්ද කියලා දන්නවා. යන ක්‍රමවේදය ගැන අවබෝධයක් ජනතාවට තියෙනවා. අපි ඡන්දකින් පත් කරනකොට මේ අර්බුදය ගැන හිතලා මේ ගොඩ යන්නත් ඕනේ මේ දැන් කියන ක්‍රමවේදය වෙනස් වෙන්න ඕනේ කියලා. එහෙම හිතනකොට දැන් ඔබතුමාලාගේ අත්දැකීම් හැටියට මහාචාර්ය
විලංගොඩගේ මෙතුමනි දැන් මේ අම්බලපිටිය මෙතුමනි දැන් දේශපාලන පක්ෂ ප්‍රතිපත්තිත් එක්ක අපි කල්පනා කරනකොට මොන වගේ ක්‍රමවේදයක් සඳහාද ජනතාවගේ ඒක රාශී වීම සිදු විය යුත්තේ? ඒක මං හිතන්නේ මං හිතන්නේ මෙතුමා නියමිත පැහැදිලි කරන ආර්ථික ප්‍රතිපත්තියයි දේශපාලන වැඩපිළිවෙල එකට යන්න ඕන කියන අදහස. මං හිතන්නේ එහෙම ප්‍රතිපත්ති මාලාව සකස් වෙන මේවා එකට යන්න ඕන. ඒ රාමුව දැන් මම අහන්නේ දේශපාලන පක්ෂ තියෙන ඒගොල්ලෝ ප්‍රතිපත්ති දායි ඒගොල්ලන්ගේ වැඩපිළිවෙල ඉදිරිපත් කරයි. එතකොට මං කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමය අනුව ඡන්දයකට යන්නේ නැතු වෙන මොකද්ද විකල්පේ තියෙන අපිට ආණ්ඩුවක් වෙනස් නෑ මම බැලුවා ඡන්දයකට ගියත් ප්‍රතිඵලයේ ආණ්ඩුව පත් වෙනවනේ. ඒතර ඒ ආණ්ඩුව මම එකයි කියන්නේ මේ ආර්ථික අර්බුදය අපට එක රැයෙන් එක අවුරුද්දෙන් විසඳන්න බෑ. මේ ඊළඟට පත් වෙන ආණ්ඩුව අපි දන්නේ නැහැ තව මාස 6ක් තියෙදි කියලා. ආයි මිනිස්සු පාට බහින්නේ තියෙනවා. අපි දන්නේ නැහැ. ඒතකොට ආයි ආණ්ඩුව පත් වෙනවා. නමුත් මේ ඡන්දකින් කළ හැක්කේ පීඩාව අඩු කිරීම, පීඩනය අඩු කිරීම ජනතාවක තුල තියෙන. නෑ ජනතා බලය ජනතාවට බලය දෙනවා අනිත් එකක්පත් කරගන්න. කියන කට්ටිය පොරොන්දු වෙන විදිහට වැඩ කරන්නේ නැත්නම් ඊළඟට ආයෙ නෙක්ස්ට් ඒකනේ ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ තු ගහලා ගන්නද යාළුවා. වෙන විකල්පයක් තියෙනවනේ කියන්නේ මට මේ ආණ්ඩුව වෙනස් කරන්න. දැන් go home කිව්වට කොච්චර කිව්වත් අපි සමහර කට්ටිය යෝජනා කරන්නේ ඡන්දයකට නොගියස් මේ ඉන්න පාර්ලිමේන්තුව තුල එකමතුව දැන් සර්වපාක්ෂික කියයි නිර්පාක්ෂික කියයි ඒවට ආරාධනය කරන්නේ. දැන් අද වෙනකොට මට කියන්නේ එක වැඩපිළිවෙලක් මේගොල්ලෝ කියන මේ අපි අර මෙතුමා කිව්වා වගේ මේ රටේ තියෙන ප්‍රශ්න වලට උත්තර දෙන්න එක වැඩපිළිවෙලක් සාකච්ඡා කරලා මේගොල්ලෝ කතා කරන්නේ 21 වෙනි සංශෝධනය ගෙවල් ගෙනින් දීපුවට වන්දි ගන්න හැටි එහෙම නැත්නම් ඒවට ගහපු අය පූජක පක්ෂයේද කවුද ඔන්නෝ සාකච්ඡා වෙන්නේ කො වැඩපිළිවෙල අඩු ගානේ මොකද්ද වැඩපිළිවෙල කියලා කියන්නේ. දැන් මම කියන්නේ අපේ පාර්ලිමේන්තුවේ මේ ඉන්න 225න් කිසියම් හෝ කණ්ඩායමකට බැරිද එතනට ඒක රාශි කරගන්න. මොකද මේ වෙලාව ජාතික කමිෂන් ඡන්දයකට එනවා නම් తాවකාලික මේකට මොකක් හරි එකක්පත් වෙන්න එපා. ඔව් දැන් එකඟ වෙන්න පොදු අරමුණක් එක්කනේ. දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ මේ පාර්ලිමේන්තුව ඇතුලේ බලය ඔබවගෙන ඉන්න කණ්ඩායම අතර අති බහුතරය අතර මම කව ගත්තාම වංචා දූෂණ ඒවා ඍජුව ඔප්පු වෙච්චව නැතිව චෝදනා ගණනාවකට තියෙන්නේ. ඉතින් මේ නිසා ඒ කණ්ඩායම කිසිම විදිහකට එකඟ දැන් මේ අර්බුදයෙන් ගොඩ යන්න එකට එකතු වෙලා පාර්ලිමේන්තුව ඇතුලේ වැඩපිළිවෙලක් හැදෙන්නට ඕන නම් ඒක නවත්තන වංචා දූෂණේ නවත්තන වැඩපිළිවෙලකට යන්න එපා. නමුත් ඒ කණ්ඩායම එකතු වෙන්නේම නැහැනේ. වැඩි බහුතර බලය තියෙන්නේ එතන නම්. ඒ නිසා අපි මේක හොරකම් කරම මේක ප්‍රශ්න විසඳමු කියන එකක් තමයි ඔය යන්න හදන්නේ. ඒතර හොරකම් කර මේකෙන් කොට යන්න බෑ. මම හිතන්නේ මේ පවතින පාර්ලිමේන්තුවේ මේක කරන්න මොකද දැන් ආරකට ගන්න දැන් ප්‍රශ්නයක් දැන් මේ ළඟදී මේ උදාහරණයක් ඔය මීට් අපි එක තත්පරයක් මේ කවුද ප්‍රසන්න මේ රණතුංගේ මැතිවරයෙකුට විරුද්ධ නඩු තීන්දුවක් දුන්නා අවුරුදු 2කට සිර දඬුවම අවුරුදු 5කට අත්හිටවලා. මොකද්ද චෝදනාව? කප්පන් ගැනීම. හැබැයි ඒ දැන් ඕක අවුරුදු ගණනාවක් සාකච්ඡා කරපු එකක්. එතකොට ඒක එහෙම නෙවෙයි කියලා කිව්වට දැන් අධිකරණය අද ඔප්පු වෙලා තියෙනවා. හැබැයි එතුමෙන් පාර්ලිමේන්තුවේ නිලයක් දරන අමාත්‍ය ධූර දරන ආරක්ෂක ඉතින් මොකක් මේ මහ වීරු අභියාචන අයිතියක් තියෙනවා මේ අපීල් කරන්න. ඒක වෙනවා තියා. ඔව් දඩේකුත් ගහලා තියෙනවා. ඉතින් වෙන්නට ඕන සදාචාර සම්පන්න දේශපාලනයක් තියෙන එහෙමනේ චෝදනාවක් ආපම සාමාන්‍ය ප්‍රජාතන්ත්‍රය ඇතුලේ අයින් වෙන්නේ නැහැ. ශ්‍රී ලංකාවේ. ශ්‍රී ලංකාවේ ඒක තමයි කියන්නේ. ඉතින් මේ කරන්නේ මේ ප්‍රොෆෙසර් දයානන්ද කිව්වා වගේ අපිට පුළුවන් ද කල්සමක් ක්‍රමිකව මේක ක්‍රමිකව මේකේ කාලේ අවුරුදු 2ද 5ද 10ද කියන්න බෑ. හැබැයි මිනිස්සුන්ගේම සම්බන්ධයෙන් මේ වගේ වාද විවාද සංවාද තුල මහජනත සම්බන්ධ වීමකින් තමයි වෙනස් වෙන්නට ඕන එක කොච්චර කාලයක්ද අපිට කියන්න බෑ. මම නම් හිතන්නේ කාලයක් කියන්න පුළුවන් කියලා. ලොකු කම්ප්ලෙක්ස් සිටුේෂන් එක අපි ඉන්නේ. අපි නැවත විරාමයක් ලබා ගන්නවා දැන් සම්බන්ධතාවයේ ප්‍රධාන පාලක මැදිරියට. ආර්ථික අර්බුදයේ විසඳුම් පිළිබඳව අපි අප සාකච්ඡා කරන ජනහඬ තුළ අපි අවසන් මටයේ මූලික අවස්ථා ලබා දෙන්නේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ අධ්‍යයන සහ වාණිජ්‍ය විද්‍යාපීඨයේ මහාචාර්ය අනිල් ජයන්ත ප්‍රනාන්දු මැතිතුමාට. ඔව් දැනට අපි සාකච්ඡා කරපු කාරණාත් සමාජයේ තියෙන කාරණාත් තොරතුරු අපිට දැනෙන කෙනෙකුට දැනෙන අඩු වැඩි වශයෙන් ගත්තාම ප්‍රධානම පැහැදිලි අද තියෙන අර්බුදය මේ ස්වභාවික හේතුවක් නිසා වෙච්ච ව්‍යසනයක ප්‍රතිඵලයක් නෙමෙයි අපි දීර්ඝ කාලයක් අනුගමනය කරපු වැරදි ප්‍රජාතන්ත්‍ර විරෝධී ආර්ථික ප්‍රතිපත්තියත් දූෂිත දේශපාලන යාන්ත්‍රණයේ විසිනුත් අපි විසින්ම නිර්මාණය කරගත්තු අර්බුදයක්. හැබැයි අර්බුදයේ විසින් ඒ අර්බුදයේ තීරණ ගත්තු ඒ ක්‍රමයේ ක්‍රියාත්මක කරපු අතලොස්ස හැර
අනිත් සමස්ත මහ ජනතාවම පීඩනයටපත් වෙනවා. ගැටලුව තියෙන්නේ අන්න එතරයි. මම වැරද්දක් කරනවා හැබැයි මේ වැරද්ද කරපු අයගේ ධනෙ එන්න ගොඩ ගැසිලා ඔවුන්ට ඊටාම විජරාමාන වෙච්ච ජීවිත තියෙන්නේ. මහ ජනතාව තමයි මේ පීඩනේ ඉන්නේ. ඉතින් මේ නිසා මේ අර්බුදයට විසඳුමක් හොයන්න නම් මෙන්න මේ වැරද්ද කරපු කණ්ඩායමට බලය දීලා ඒගොල්ලන් ලව්වා මේකට උත්තරේ හොයන්න බෑ. ඒක අයින් කරන එක තමයි මේ අපි කිව්වේ දේශපාලන උත්තරයක් ඕන කියලා. හැබැයි මේ දේශපාලන උත්තරේ හොයාගත්තත් අපි රටක් විදියට සමස්ත සමාජයේ ඔක්කොම එකට හිතුවොත් අපි ඔක්කොටම කැපකිරීම කරන්න ඕන. ඒ කැපකිරීම කිරීමේදී මම දකිනවා මහ ජනතාව අනිවාර්යෙන්ම සාමාන්‍ය ජනතාව මේ කැපකිරීම කරනවා. ඉහළින් මේ ආදර්ශය එනවනම්. ඒතකොට දේශපාලන යාන්ත්‍රණයේ මේ විදිහ එකක් හැදිලා සැබෑ වමනාව තිබුණොත් ඒ කැපකිරීම කරන්න මහ ජනතාව සූදානම්. ඒ වගේම මේ යම් ආකාරයක වංචා දූෂණ විදියට ධනෙ ගොඩ ගසාගෙන හොරකම් කරලා තියෙනවා නම් මේ ක්‍රමවේදය ඇතුලෙන් ඒවා නැවත රට ගොඩනගා ගැනීම සඳහා අත්පත් කරගත යුතු ඒක යොදා ගන්නට ඕනේ. ඒක නැත්තම් මානව මූලධර්ම වලට පටහැනි. ඒ වගේම මහ ජනතාව පැත්තෙනුත් හිතන්නේ අපේ දේශපාලනයේ සෝ ආර්ථික දියුණු කිරීමේ අතීතයට ගියාම හැමතැනම අපි ඡන්දෙ දීලා කණ්ඩායමක් පත් කරනවා අපි පැත්තකටලා බලාගෙන ඉන්නවා මේගොල්ලෝ වැඩේ කරයිද කියලා. නිසා මහ ජනතාව වියුක්ත වෙලා තියෙන්නේ දේශපාලනයෙන් තීරණ ගත්තට. මේ අර්බුදයේ ගැඹුර කොච්චරද කිව්වොත් මෙතනින් ඉදිරියට ගන්න නම් තව දුරටත් තව කණ්ඩායමක් හෝ ආණ්ඩුවක් පත් කරලා මහ ජනතාව ගෙදර ඉඳගෙන බෑ. ඒගොල්ලෝ මේ දේශපාලන ක්‍රියාවලියට ආර්ථිකයේ ගොඩ ගැනීමට මේ සාමූහිකත්වයේ හරහා මැදිහත් වෙන්න ඕනේ. ඒ මැදිහත් වුණොත් තමයි අයින්ද්‍රිය බැඳීමක් ඇති වෙන්නේමයි. එහෙම නැති වුණොත් මේ දෙක පරස්පර විරෝධී. එහෙම වුණොත් අපිට පේන්නේ ඉදිරියේදී යම් ගමනක් යන්න පුළුවන්. ඒ නිසා මම මහ ජනතාවට යෝජනා කරන්නේ එන්නේ බැඳීමට එන්න ඔබ කණ්ඩායමක් තෝරනකොට ඔබත් මෙහි පාර්ශවකරුවෙක් බවට පත් වෙන්න. එවැනි තත්වයකදී අත්‍තරම අපි ආර්ථිකයක් දියුණු කරගත්තොත් විවිධ මේ ආර්ථිකයේ මේ ප්‍රශ්නේ කොහොමද විසඳන්නේ? ඒ විසඳන තුලින් කොහොමද මහ ජනතාවගේ ජීවිතේ වෙනස් වෙන්නේ කියන කාරණාවලදී ප්‍රතිගණනාවක් අපිට හිතන්න පුළුවන්. හැබැයි අවම කොන්දේසියක් ඉෂ්ට කළොත් විතරමයි මෙය මනුෂ්‍යත්වයට ගරු කරන යහපත් සමාජයක් බවට පත් වෙන්නේ. ඒ සංකල්පයක් විදිහට ගත්තාම මම කැමතියි කියන්නේ ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම්. මූල්‍ය නිදහස ලැබෙන ආර්ථිකයක් හදන්නට ඕනේ. ඒ මූල්‍ය නිදහසේ මූලික ලක්ෂණ ටික මේක. හෙට මට මූල්‍ය නිදහස තියෙනවා නම් මට බයක් සැකයක් අවිනිශ්චිතතාවයකින් තොරව මගේ ආහාර ටික මට පෝෂ්‍යදායී ආහාර වේලක් මගේ පවුලට මගේ කණ්ඩායමට ලබා ගන්න පුළුවන්කම මට ලැබෙනවා නම් අන්න මූල්‍ය නිදහසක් තියෙනවා. මගේ ඇඳුම් පැළඳුම් මේකේ මූලික අවශ්‍යතාව ටික. ඇඳුම් පැළඳුම් ගමන් බීමන් ඒ වගේම අධ්‍යාපනීය සෞඛ්‍ය සහ ආහාර මෙන්න මේ කියන කාරණා ටික කරගන්න පුළුවන් මට්ටමේ අර්ථ ක්‍රමයක් හැදුවොත් විතරමයි මේ ප්‍රශ්නේ විසඳෙන්නේ. ඇයි? එවැනි මිනිහෙකුට විතරයි පුළුවන් වෙන්නේ සමාජ සංවර්ධනයේ දෙවනි පියවරට යන්න. සමාජ කතාව, සංවාද, වාද විවාද, සාහිත්‍ය, ක්‍රීඩාව කියන උතුම් පැත්තට කියන්නේ වර්ධනය, සංවර්ධනයේ පැත්තට ගෙනියන්න වෙන්නේ. ඉතින් මේ සියලු කාරණා එකට කැටි කරලා ගත්තොත් මම හිතනවා ශ්‍රී ලංකාවේ මිනිස්සු අවාසනාවන්තම නැහැ මේ හැකියාව ඔබට තියෙනවා. අපි එකට එකතු වී පොදු අරමුණු වෙනුවෙන් වැඩ කරමු. අපිට පුළුවන් වෙයි ඒ අපේක්ෂාව ගිලි වුණොත් කිසිම දෙයක් කරන්න බෑ. අපේක්ෂාව 100% මත්පත් කරනකටත් ඊටාම අපේක්ෂා සහගතව සාමූහික වැඩපිළිවෙලකින් මේ වැඩේ කරන්න පුළුවන්. මේ මිනිස්යාගේ ස්වභාවය ගත්තාම සාර්ථකත්වයේ සමාජ විදියට ඔප්පු වෙලා තියෙන ඉතිහාසෙම මෙන්න සාමූහිකව වැඩ කළොත් ඒ සාමිකත්වය වෙනුවෙන් අපි වැඩ කරමු එකට එකතු වෙමු කියලා මම යෝජනා කරනවා. බොහොම ස්තුතියි. මම කැමතියි විනයට ශ්‍රී ලංකා වයඹ විශ්වවිද්‍යාලයේ කළමනාකරණ සහ මූල්‍ය පීඨයේ මහාචාර්ය අමින්ද මෙත්සිල පෙරේරා මැතිතුමාට අදහස් ඉදිරිපත් කරන්න ඉඩ දෙන්න. මට මේ ආචාර්ය අනිල් පරිත්‍යාග විනා තමයි අවසානයේදී අපි හැමෝම දේශපාලනයට බයි. අපි අපේ වගකීම කරනවා. අපි දේශපාලනයට පත් කරන අපි ඒකට බලන් ගියේ නෑ පාර්ලිමේන්තුවේ 225 වල තියෙන අපි. හැබැයි 225 වල අපි අවුරුදු 5ක් දැක්කේ. මෙච්චර කල් කරේ ඕක. ඒක පුරුද්දක් කරගන්න. ඊළඟ පාර අපෝන දෙන්නේ නෑ මුදලින් ගන්න කොස්සෙන් ගන්න ඔක්කොම ගියේ. හැබැයි ආයෙත් මන්ත්‍රාලය දෙන්න පත් කරා. ඒක කවුරුත් බලන්නා නෙමෙයි පාර්ලිමේන්තුවේ. ඒ නිසා මහජන වියුක්ත වීම අපිට විශාල ගැටලුවක්. දැන් මේ වියුක්ත වීම තමයි නැති දෙයක් නෑ. තාම අපි පිළිගන්න ඕනේ දැනෙන නගරය සහ නොදැනෙන ගම කියලා දෙකක් තියෙනවා. ඒ නොදැනෙන ගම හේතුවෙන් අපිට තියෙන ප්‍රශ්න තමයි නොදැනෙන ගම හේතුවෙන් තියෙන ප්‍රශ්න තමයි තාමත් රටේ සමස්ත ජනතාවගේ මතය නිරූපණය වෙන්නේ නැහැ. අපි කොටසක් කෑ ගහනවා. කොටසක් අපි කතා කරනවා. නමුත් අනිත් කොටස කොටසක් අපි දකින්නේ මේ තාම සද්ද නැහැ. ඔය කියනවා මේ රටේ ප්‍රශ්නයක් නැහැ.
ඉතින් ඒ ප්‍රශ්නයක් නැති බව පේන නිසා අපි එක කොටසක් මේ කතා කරන අපි මේ රෑනි දිවරාගෙන ඇවිල්ලා වේදිකාවල කෑ ගන්නවා මේ ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි ගමට ගියපම ගමට තාම දැනෙලා නැහැ මේක. ගමට දැනෙන්න තව ටික කාලයක් යනවා. මේ දැනෙනකොට තමයි මේ ප්‍රශ්නේ තාම ගැඹුරට යන්නේ. ඉතින් ඒක පාර්ලිමේන්තුවේ ඉන්න මේ මන්ත්‍රීවරු අපිට වඩා හොඳින් දන්නවා. ඒ නිසා පාර්ලිමේන්තුවේ මචං අම්බලංගොඩ කිව්වා වගේ අපි තාම දකින්නේ මේ රටේ ප්‍රශ්න ගැන කතා කරන එක නෙමෙයි. ගිනි තිබිච්ච ගෙවල් ගැන ඒවට බන්දි ගෙවන්න කොහමද? කවුද ඒවා ගිනි තිබ්බේ? මේවා තමයි අපි සාකච්ඡා කරන්නේ. තාම මේ රටේ ප්‍රශ්න ගැන ප්‍රශ්න වලට දෙන විසඳුම ගැන අපි කිසිදු සාකච්ඡාවක් දකින්නේ නැහැ. ඒ නිසා අපි හිතන්නේ අපි පාර්ලිමේන්තුවෙන් ඉල්ලනවා පාර්ලිමේන්තු මැති ඇමතුරුන්ට මේ ප්‍රශ්න ඉතාම නරක තැනක තියෙන නිසා ඔබතුමන්ලට විශාල අර්බුදයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. අපි 9 වෙනිදා අර්බුදයකට මුහුණ දුන්නා. ඊට වඩා අර්බුදයකට ඉදිරියේදී මුහුණ දෙන්න පුළුවන්. ඒ නිසා කරුණාකරලා ජනතාව ගැන හිතන්න. ඒ වගේම ජනතාවගෙනුත් අපි ඉල්ලීමක් කරනවා. ඔබතුමන්ලගේ යුතුයකම ඉටු කරන්න. ඔබතුමන්ලට හැකියාවක් යුතුයකමක් තියෙනවා මේ තමන් පත් කරපු දේශපාලන නායකයාට බලපෑම් කරන්න මේ රට නිවැරදි තැනට ගන්න කියලා. එහෙම නැත්නම් අපේ කාලය ඉවරයි අනේ. නේ අපේ කාලය ඉවරයි. දරන අපි තව කාලයක් ඉඳලා මැරලා යයි. හැබැයි අපි ඊළඟ පරම්පරාවට අපි රටක් ඉතුරු කරන්න ඕනේ. අපි අවුරුදු විශ්වවිද්‍යාලේ ඉඳලම අද වෙනකන් අපි රට දේශපාලනේ හදන්න උත්සාහ කරා. අපි අවුරුදු 25ක් මේ උත්සාහ කරා. හැබැයි තාමත් අපි උත්සාහ කරනවා වෙච්ච කිසි දෙයක් වෙලා නැහැ. නිසා අපි අවසාන උත්සාහයේ ඉන්නේ. නිසා මම හිතනවා ජනතාවට පුළුවන් වෙයි මේ නිවැරදි තීරණය නිවැරදි දේශපාලන පරිසරයක් නිර්මාණය කරන්න ඊළඟ මැතිවරණයේදී සක්‍රියව දායක වෙන්න කියන එක තමයි අපිට ඉල්ලන්න තියෙන්නේ. බොහොම ස්තුතියි මකමැති විනෝද ශ්‍රී ජයවර්ධන විශ්වවිද්‍යාලයේ ක්‍රමනාකරණ අධ්‍යයන හා වාණිජ්‍ය විද්‍යාපීඨයේ මහාචාර්ය දයානන්ද අම්බලන්ගොඩේ මැතිතුමාට අවසාන වශයෙන් මම හිතන්නේ අපි වැදගත් කරුණු කාරණා කීපයක් සාකච්ඡා කරා. එතෙන්දී මම විශ්වාස කරන්නේ මේ ආර්ථික අර්බුදය තාමත් සංකීර්ණ වැඩක්. අර කිව්වා වගේ ගමට දැනෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි ගමේ තේ ආදායම, කුරුඳු ආදායම සහ වෙනත් භෝග ආදායම අපනයන වෙන නිසා රුපියලේ අගය, ඒ කියන්නේ ඩොලරේ අගය ඉහළ යාමේ වාසිය ගමට ගිහින් තියෙනවා. ඒ නිසා අස්වැන්න අඩු වුණත් ඇත්තටම ගමට පොඩ්ඩක් මේක තාම අඩුවෙන් තමයි දැනලා තියෙන්නේ. ඉතින් කෙසේ වෙතත් මේ ආර්ථික අර්බුදයේ විසඳීම සඳහා මම නිතරම විශ්වාස කරන්නේ මේකට දේශපාලන උත්තරයක් ඕන. හැබැයි දැන් මේ දක්වා පැවති දේශපාලන ක්‍රමයෙන් උනේ ආණ්ඩුපත් වෙනෝ ජනතාව විසින් පත් කරනවා. හැබැයි පත් කරාට පස්සේ ජනතාව එතනින් ඈත් වෙනවා. ඊට පස්සේ ආණ්ඩුව ඒගොල්ලන්ගේ ගේම ගෙනියනවා. ඒ නිසා මේකට බිඳලා මම හිතනවා දේශප්‍රේමී නැත්නම් ජනතා හිතයිෂී ආණ්ඩුවක් පත් වෙන්න ඕන. හැබැයි ඒකේ පසුබිම පදනම නිතරම ජනතාවත් එක්ක නැත්නම් ජනතාව බල සම්පන්න කරමින් යන ක්‍රියාවලියක් වෙන්න ඕන. ඉතින් එහෙම වුණොත් තමයි මේ ආර්ථික අර්බුදයෙන් ගොඩ එන්න පුළුවන්. නමුත් ආර්ථික අර්බුදයෙන් ගොඩ එන්න එක රැයකින් ගොඩ එන්න බෑ. ඒක අපි දන්නේ අවුරුදු 5ක්ද 6ක්ද 7ක්ද ඒක ඇත්තටම කාටවත් කියන්න බෑ. ඉතින් කෙසේ වෙතත් අපට හොඳ පරිපාලන ව්‍යුහයක් තියෙනවා ශ්‍රී ලංකාවේ. මම හිතන්නේ පරිපාලන ව්‍යුහය අපි පාවිච්චි කරන්න ඕන මේ ආර්ථික අර්බුදයෙන් ඒගොල්ලෝ ඒක මිනිස්සු සංවිධානය කරන්න, මිනිස්සු එක්ක සාකච්ඡා කරන්න, මිනිස්සු එක්ක අදහස් ප්‍රකාශ කරගන්න. ඉතින් ඒක මම හිතන්නේ පාවිච්චි වෙනවා කියලා. ඊළඟට අපේ රටේ බිහි කරලා තියෙන යම් ආයතන ගණනාවක්. අපි ඒවට කියනවා රාජ්‍ය ආයතන කියලා. රාජ්‍ය ආයතන බිහි කරලා තියෙන යම් පරමාර්ථ සහිතව මම හිතන්නේ මේ එක රාජ්‍ය ආයතනයකවත් ඒ බිහි කරලා තියෙන කටයුත්ත මේන් පර්පස් එක වෙනවද කියන එක. ඒගොල්ලන්ට තියෙන කටයුත්ත නේ කරන ඉන්න පරිබාහිරයට. ආදායම් බද් දෙපාර්තමේන්තුව අපේ ආදායම් එකතු කරන මරුමස්ථාන 3ක් තියෙනවා. කස්ටම්, රේගු, ආදායම් බද් දෙපාර්තමේන්තුව. එතෙන් මේකෙන් ආදායම් එකතු වෙන්නේ අපි බලාපොරොත්තු වෙන ආදායමත් එකතු කරගන්නේ නැහැ නේ ඒගොල්ලෝ. නේ. ඒ නිසා සියලුම ආයතන මම හිතන්නේ අපි ඒක තමයි ඒකට අවශ්‍ය වෙන්නේ ජනතාව බල සම්පන්න කරගත් දේශපාලන නායකත්වයක්. මෙතන දේශපාලන නායකත්වයක් කියන්නේ පුජ්‍යලෙන් නෙමෙයි. ටීම් එකක්. ජනතාවට නායකත්වය දෙන්න ඕන. ඉතින් එහෙම වුණොත් තමයි මම හිතන්නේ මේ වැඩේ ගොඩ දා ගන්න පුළුවන් කියන කාරණය තමයි මගේ නම් විශ්වාසය. හැබැයි නැවතවතාවක් කියනවා මේකට කාලවකවාන රාමු තීරණය කරන්න අපහසුයි. අපේ අද සාකච්ඡා කළේ ආර්ථික අර්බුදයට විසඳුම් කවරේද කියන තේමාව ඔස්සේ අපගේ ආරාධනීය පරිදි මේ සාකච්ඡාවට පැමිණි
ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ අධ්‍යයන හා වාණිජ්‍ය විද්‍යාපීඨයේ මහාචාර්ය අනිල් ජයන්ත ප්‍රනාන්දු මහත්මයාටත් එම විශ්වවිද්‍යාලයේ මෙම අධ්‍යයන අංශයේම මහාචාර්ය දයානන්ද අම්බලන්ගොඩගේ මහත්මයාට වගේම ශ්‍රී ලංකා වයඹ විශ්වවිද්‍යාලයේ කළමනාකරණ සහ මූල්‍ය පීඨයේ මහාචාර්ය අමින්ද මෙත්සිල්තෙරළ මහත්මයාට ස්තුතිවන්ත වෙනවා සාකච්ඡාව හරවත් ගෙන යාම දක්වා දායකත්වයෙන් හැමදෙනාටම සුවදායී රාත්‍රියක් ප්‍රාර්ථනා කරන ජනහානි විසඳුම